මූලික වශයෙන්ම නායකයා කියලා කියන්නේ යහපත් සමාජ හිතකාමී පෞරුෂයකින් පිරුණ කෙනෙක්. සමාජ හිතකාමී පෞරුෂයකින් පිරිච්ච කෙනෙක්. අත්හිත පරහිත නායකයා හැම මොහොතම හිතන්නේ සමාජයේ අනික් කෙනාගේ යහපත සහ තමන්ගේ යහපත. කියන්නේ විශේෂයෙන්ම පරෝපකාරය කියලා කියන්නේ. Recording in progress. ගයෝ හරි ඔබ වහන්සේ කතා කරන්න බැඳුනේ. ඔව්. එතකොට ඒ පරෝපකාරය කියලා කියන එක නායකයෙකු තුල අනිවාර්යයෙන්ම තිබිය යුතු උතුම් ලක්ෂණයක්. පරෝපකාරය කියලා කියන එක නැත්තම් එයා නායකයෙක් හැටියට පිළිගන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ නායකයෙකු හැටියට තුන්ලොවටම නායකයෙක් හැටියට බුදුරජාණන් වහන්සේගේ චින්තනය තුල තිබුණේ පරෝපකාරය. උන්වහන්සේගේ දේශනාව තමයි බුදු වෙමි අනුන්හට කරවෙමි අවබෝධ කියන එක. බුද්ධෝහං බෝධිසාම මුත්තෝහං මෝචේ පරි. බුදුරජාණන් වහන්සේගේ තිබුණ ප්‍රධාන ලක්ෂණය තමයි පරෝපකාරය. අනිකට යහපත කිරීම. අනිත් කෙනා කෙරෙහි යහපත් සිතින් බැලීම. මෛත්‍රී සිතින් බැලීම. ඉතින් අපේ ජීවිතවලට නායකයෙකු හැටියට ගන්නට පුළුවන් ලක්ෂණයක් ඒක. ඒ කියන්නේ ගෘහ නායකයෙක් වෙන්න පුළුවන්, අම්මා වෙන්න පුළුවන්, තාත්තා වෙන්න පුළුවන්, එහෙම නැත්නම් දුව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රාදේශීය සභා මන්ත්‍රී වෙන්න පුළුවන්. ඒ වගේ ප්‍රදේශීය නායකයෙකු නම් එයා නායකයෙක් හැටියට පිළිගැනීමේ ප්‍රධානතම ලක්ෂණය වන්නේ පරෝපකාරය. අනික පිළිබඳව හිතීම. අනිකගේ හිතසුව පිළිබඳව හිතීම. අනික පිළිබඳව හිතීම කියලා කියන වචනයටත් වඩා නිවැරදි වචනේ තමයි අනිකාගේ හිතසුව පිළිබඳව සිතීම. හැබැයි මේ අනිකාගේ හිතසුව පිණිස හිතන අය අපේ සමාජේ ගොඩක් ඉන්නවා. අනිකාගේ හිතසුව පිණිස හිතනකොට ඒ චින්තනයෙන් තමන්ට ලාභයක් වෙන, තමන්ට වාසියක් වෙන, තමන්ගේ අරමුණ සාධනය වෙන පරෝපකාරයක් නම් ඒක නායකත්ව ලක්ෂණයක් නෙවෙයි. පරෝපකාරයේ නායකත්ව ලක්ෂණයක් වුණාට ඒ පරෝපකාරය තමන්ගේ වාසිය පිණිස තමන්ගේ රාගය, ද්වේෂය, මෝහය කියන සිතිවිලි වලින් යුක්ත එක පුජ්‍යලයකට දක්වන දයාද්‍ර බවක් නම් එය නායකත්ව ලක්ෂණයක් වෙන්නේ නැහැ. පරෝපකාරය කියලා කියන එකකින් අදහස් කරන්නේ පොදු සමාජය තමන්ට කිසිදු ලාභයක් බලාපොරොත්තු නැතුව, වාසියක් බලාපොරොත්තු නැතුව හුදෙක් සමාජ හිතකාමී බව පදනම් කරගෙන මනසෙහි ඇති කරගත් පරෝපකාර චිත්තය නායකත්ව ලක්ෂණය. ඒ පරෝපකාර චිත්තය ක්‍රියාවක් බවට පත් වෙන්නට ඕන. ඒක නායකත්ව ලක්ෂණේ උතුරා ගිය ලක්ෂණේ. චිත්ත සිතුවිල්ල විතරක් ඇති කර ගැනීම එක තත්වයක්, එක මානසික තත්වයක්. ඒ සිතුවිල්ල ක්‍රියාත්මක බවට පත් කිරීම ඒ සිතුවිල්ල සම්පූර්ණ වීමේ ස්වභාවය. උදාහරණයක් හැටියට මිනිස්සු දුක් විඳිනවනේ, මිනිස්සුන්ට කන්න බොන්න නැහෙනේ, මිනිස්යන්ට අධ්‍යාපනය නැහෙනේ, අධ්‍යාපන ක්‍රමය අපේ රටේ හරි නැහෙනේ. එහෙම කියන පරෝපකාර චිත්ත එකක්. ඒ පරෝපකාර චිත්තය ක්‍රියාත්මක කිරීමට තමන්ට කළ හැකි, තමන්ගේ ස්වභාවයෙන් කළ හැකි
දේ කිරීම තමයි නායකත්ව ලක්ෂණය. දැන් උදාහරණයක් වශයෙන් අපේ රටේ තියෙන අධ්‍යාපනය ළමයි පීඩාවට පත් කරන අධ්‍යාපනයක්නේ. එතකොට මේ පිළිබඳව නායකයා මේ පිළිබඳව හිතලා මේ අධ්‍යාපන ක්‍රම සාමාන්‍ය ජනයට යහපතක් වෙන විදිහට ජීවත් වෙන රටට යහපතක් වෙන විදිහට ආමතුන වහන්සේ ඇහෙන්නේ අපට මියුට් කරන්න. මම සාකච්ඡා කරගෙන ගියේ පරෝපකාරය කියලා කියන එක ලක්ෂණයක්. පරෝපකාරය කියන එක ලක්ෂණයක්. අංක 2 තව ලක්ෂණයක් හැටියට අපිට පෙන්වන්නට පුළුවන් නායකයෙක් තුළ තියෙන ප්‍රඥාවන්ත බව. සිද්ධි පිළිබඳව දූරදර්ශී බව. යම් කිසි සිද්ධියක් වුණාම වර්තමානයේ එතන ඉඳගෙන කෑ ගහන කතා කරනවට වඩා ඒ පිළිබඳව දර්ශනයක් දැක්මක් ඇති කර ගැනීම ප්‍රඥාවන්ත බව. දැන් අපි දකිනවා නලපාන ජාතකය. නලපාන ජාතකයේදී වඳුරන්ට ජලය බීම සඳහා පොකුණට බහින්න සිද්ධ වුණා. ජලය බීම සඳහා පොකුණට බහින්න සිද්ධ වුණා. ඒ වෙලාවේ වඳුරු රැළට පොකුණට බහින්න එකවර අවස්ථාව දුන්නේ නැහැ වඳුරු නායකයා. වඳුරු නායකයා කිව්වේ අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ අපිට නොහුරු නොපුරුදු පරිසරයක. ඒ නිසා කිසි කෙනෙක් වතුර තිබහ බව හැබැයි එහෙම වුණාට ජලයට බහින්න එපා. මම ඉස්සර වෙලා පොකුණට ගිහිල්ලා පොකුණ පරීක්ෂා කරලා බලලා එන්න. නායකත්ව ලක්ෂණයක්. සාමාන්‍ය ජනයා විපතට පත් වෙනකොට තමන් බෙහෙත් ටික විදගෙන කොරෝනා වලින් පරීක්ෂා වෙලා ඉන්න එකට වඩා සාමාන්‍ය ජනයාට ඒ යහපත උදා වෙන විදිහට වැඩ කිරීම නායකත්ව ලක්ෂණයක්. තමන් බෙහෙත් ටික විදගෙන අනිත් අයට උපදෙස් දීම නායකත්ව ලක්ෂණයක් නෙවෙයි. මේ වඳුරු නායකයා පොකුණට බැහැලා සියුම්ම පරීක්ෂා කරලා බලනවා වටපිට. ඒ පොකුණේදී රකුසෙක් ඉන්නවා. මේ වඳුරු නායකයා දකිනවා ගිහිපු අඩිපාරවල් තියෙනවා. වතුර බීලා ආපු අඩිපාරවල් නැහැ. ගිහිපු අඩිපාරවල් තියෙනවා පොකුණට වතුර බොන්න. ඒ වුණාට පොකුණෙන් වතුර බීලා ගොඩට ආපු අඩිපාරවල් නැහැ. වඳුරු නායකයා කල්පනා කරනවා මෙතන මොකක් හෝ විපතක් තිබෙනවා. වතුර පිපාසය කියලා කියන එක හැබෑවක් තමයි. නමුත් වතුර බොන්න ගිහිල්ලා ජීවිතය විනාශ කර ගැනීම කියලා කියන එක මෙතෙන් සිද්ධ විය හැකි. ඒ නිසා වතුර බොන්නත් ඕන, පොකුණට නොබහින්නත් ඕන. ඒ සඳහා කරන්න ඕන මොකක්ද කියන එක කල්පනා කළා. මෙන්න මෙතන තියෙන ප්‍රඥාවන්ත බව. සිද්ධියක් පිළිබඳ ප්‍රඥාවන්ත බව. දැන් කොරෝනා ප්‍රශ්නේ තිබුණා නම් අපේ රටේ අවුරුදු සීසන් එකක් අපි දන්නවා නම් අපේ රටේ මිනිස්සුන්ට බනිනවට වඩා මිනිස්සුන්ගේ ස්වභාවය ගැන අධ්‍යයනයකුත් තිබුණා නම් මලමිනී මෙච්චර වලදාන්නේ නැතුව මේක බේරගන්න තිබුණා නේද කියන නායකත්ව ලක්ෂණයක් අපිට තිබුණේ නැහැ. අපේ රටට ඒ නායකත්ව ලක්ෂණය තිබුණේ නැහැ. නායකත්ව ලක්ෂණය කියන්නේ සාමාන්‍ය ජනයාට නොතේරෙන දෙයක්. නායකයා තුළ තිබෙන දෙයක්. නොතේරෙන ජනතාව කෑ ගහයි, කියලා සද්ද කරයි, මාධ්‍ය සාකච්ඡා තියයි, වොයිස් කට් දෙයි. නමුත් නායකයෙකුට ඒ නොතේරෙන දේම
ක්‍රියාත්මක කරන එක සුදුසුද කියන එක බුද්ධ ආගම අනුව බලන්න වෙනවා. ඔබ වුණත් ඔබේ ජීවිතය තුළ ඔබ නායකයෙක් හැටියට ඔබ ගතිපු තීරණවල ප්‍රඥාවන්ත බව තිබුණේ නැහැ. ඒ නිසා ඔබට වැරදුනා. ඒ වරද ඔබ බාරගන්නේ නැතුව අනිත් අයට බැනවෙන ගියා. ඒක නායකත්වයට කිසිම සුදුසු ලක්ෂණයක් නෙවෙයි. ඔබ තුල තිබුණා. ඔබේ අම්මා එහෙම වෙන්න පුළුවන්, තාත්තා වෙන්න පුළුවන්, ගමේ නායකයා වෙන්න පුළුවන්, විදුහල්පතිතුමා වෙන්න පුළුවන්. එයලා සමාජයේ විසින් පවරන නායකයෝ. අපි දකින්නවා සමාජයේ දේශපාලනය විසින් පවරන නායකයෝ ඉන්නවා. නායකත්ව ලක්ෂණ නැති. ඒ නිසා තමයි මේ රට මෙච්චර මේ විපතකට පත් වෙලා තිබෙන්නේ. ඒ නිසා අපේ හඳුරන්නේ මේ බාධකකට සමාවන්න අපේ හඳුරන දැන් අපිත් එක්ක දරුවෝ ඉන්නවා ඒ වගේම තරුණ අවදියේ පසු වෙන බොහෝ දෙනෙක් අපිත් එක්ක මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා. අපිට හිතෙන්නට පුළුවන් මුලින්ම දැන් අපි සමාජයේ කැපී පෙනෙන්නේ නැත්නම් අපි සමාජය තුළ වගකීමක් ගන්නෙ කොහොමද? අපි නායකයෙක් වෙන්නේ කොහොමද? නායකයෙක් වෙන්න අපි මූලික අඩිතාලම සකස් කරගන්නේ කොහොමද? මේ කියන කාරණාව සම්බන්ධයෙන් අපේ දරුවන්ට, තරුණයින්ට, වැඩිහිටියන්ට ප්‍රශ්නයක් තියෙන්නට පුළුවන්. මේ ආරම්භය අපි ගන්නෙ කොහොමද? බුදුදහමත් එක්ක සම්බන්ධ කරගනිමින් වහන්සේගෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා. ඔව් ඇත්තටම නායකත්ව වගකීමක් ගැනීම සඳහා සුදුසු වන්නේ කෙසේද කියන ප්‍රශ්නේ හරි වැදගත්. ඒ කියන්නේ නායකයෙක් වීම සඳහා අපි සුදුසුකම් ලබන්නේ. ඇත්තටම බුද්ධ ආගමේ නායකයෙක් වීම සඳහා සුදුසුකම් ලබනවා කියලා කියන්නේ පාරමී ධර්ම සම්පූර්ණ කිරීම. ඒ සඳහා පාරමිතා පිරීම. සුදුස්සෙක් වෙන්න. දැන් උදාහරණයක් වශයෙන් හොඳ නායකයන්ගේ චරිත කතා තියෙනවා. අපේ රටේ විශිෂ්ට අපි නායකයෝ කියලා කියන එකෙන් දේශපාලන නායකයෙක් කියන එකම නෙවෙයි සාකච්ඡා කරන්නේ. දේශපාලන නායකයෝ වෙනයි, සමාජ නායකයෝ වෙනයි, ගෘහ නායකයෝ වෙනයි, ජාතික නායකයෝ වෙනයි, ආගමික නායකයෝ වෙනයි. එහෙම සමාජයේ විසින් නායකයෝ වෙන් කරලා තියෙනවා. මෙයා ආගමික නායකයෙක්, මෙයා ජාතික නායකයෙක් ආදී වශයෙන්. එතකොට දැන් ඔබ නායකයෙක් හැටියට ඔබ පිළිබඳව අපි සාකච්ඡා කරන්නේ ඔබ සමාජ නායකයෙක් හැටියට, පවුලේ නායකයෙක් හැටියට, එහෙම නැත්නම් පාසලේ ශිෂ්‍ය නායකයෙක් හැටියට ශිෂ්‍යයන් තුළ ඒ විදිහට ඔබ කටයුතු කිරීම පිළිබඳවයි. එහෙම කටයුතු කරන්න ආස කරන කෙනෙක්, හොඳ ලීඩර්ෂිප් එකක් තියෙන කෙනෙක් වෙන්න අපි සුදුස්සෙක් වෙන්නේ කොහොමද කියන එක අපි සාකච්ඡා කරන්න ඕනේ. විශේෂයෙන්ම හොඳ නායකයන්ගේ චරිත කතා තිබෙනවා. ඒ පුද්ගලයා විසින්ම ලියපු ඔහුගේ ජීවිතය පිළිබඳව තියෙන චරිත කතා තිබෙනවා. උදාහරණයක් වශයෙන් ලේඛකයෝ, භික්ෂූන් වහන්සේලා, ජාතික නායකයෝ, එහෙම නැත්නම් වෙනත් අය ඔහු පිළිබඳව ලියපු චරිත කතා තිබෙනවා. ඒ චරිත කතා කියවනකොට අපිට පේනවා යම් සිද්ධිවලදී ඒ පුද්ගලයන් ගත්ත තීරණ. අන්න ඒ වගේ තැන්වල ඒව අපේ ජීවිතයට බද්ධ කරගන්න පුළුවන්. මොකද පොතපත කියවීමෙන් වෙන්නේ අප නොදන්න කාරණා රාශියක් අපට දැනගන්න පුළුවන්, ක්ෂණිකව දැනගන්න පුළුවන්. ඒ වගේම ආගමික නායකයෙක් හැටියට, ලෝක නායකයෙක් හැටියට බුදුරජාණන් වහන්සේ යම් සිද්ධිවලදී ක්‍රියාත්මක වෙච්ච හැටි. දැන් උදාහරණයක් වශයෙන් අපි දකිනවා අපන්නක ජාතකයේ නායකත්ව ලක්ෂණයක් මතුවෙන එක තැනක්. අපන්නක ජාතකයේ ඒ ජාතක කතාවේ බෝධිසත්වයන්ගේ චරිතය. ඒ කියන්නේ ජාතක කතා කියලා කියන්නේ ජාතක කියන්නේ උපතනේ. ජාතකය කියන්නේ උත්පත්තියනේ. ජාතක කතා කියන්නේ බෝධිසත්වයන් වහන්සේ
පාරමිතා පුරන කාලේ ඉපදිච්ච අවස්ථා ජාතක කතා කියන්නේ වෙනයි, නව කතා කියන්නේ වෙනයි, ජන කතා කියන්නේ වෙනයි, බණ කතා කියන්නේ වෙනයි. දැන් මම මේ කියන්නේ ජාතක කතාව කපන්නක ජාතක. එතකොට බෝධිසත්ව වෙලෙන්දා සාත්තු නායකයා කියලා කියන්නේ ගැල් ප්‍රවාහන ගැල් වෙළඳාමේ යෙදෙන කෙනෙක්. එයාට විරුද්ධ කෙනෙකුත් හිටියා, තවත් කෙනෙක්. තවත් වෙලෙන්දෙක් හිටියා. එතකොට වෙලෙන්දෝ දෙන්නේ බෝධිසත්ව වෙලෙන්දයි අනික් වෙලෙන්දයි. බෝධිසත්ව වෙලෙන්දා දැන් වෙළඳාමේ යන්න සූදානම්. එතකොට ඒ කාලේ වෙළඳාමේ යනකොට පාරවල් වලින් ගිහිල්ලා කැලෑවෙන් වලින් අතරින් ගිහිල්ලා කාන්තාරෙන් ගිහිල්ලා එහා නගරවලට ගිහින් බඩු විකුණන. ඉතින් බෝධිසත්වයන් වහන්සේ මේ ගමන යන්න පිටත් වෙන්න සූදානම් වෙනවා කියන ආරංචිය ලැබිලා අනික් වෙලෙන්ද කලබල වුණා. ඒ වෙලෙන්ද තීරණය කරන්නේ මම ඉස්සර වෙලා යන්න ඕනේ. එතකොට බෝධිසත්ව වෙලෙන්දට කිව්වා ඔයාට කලින් මට යන්න ඕන වෙලදාන්නේ කියලා. දැන් මේ වෙලාවේ ගැටුමක්. කලින් යන්න කෙනෙක් සූදානම් වෙනවා බෝධිසත්ව වෙලෙන්ද. ඒ වගේම අනිත් කෙනා දැන් කලබල කරනවා මමයි ඉස්සෙල්ලා යන්න ඕන කියලා. මෙන්න මේ වෙලාවේ බෝධිසත්ව වෙලෙන්ද කල්පනා කරනවා එයා ඉස්සර වෙලා ගියාම එයාට පාරවල් ටික හදාගන්න වෙනවා. ඒ වගේම එයාට දුෂ්කරතා සියල්ලටම මුහුණ දෙන්න වෙනවා. මේ ආදී වශයෙන් ඉස්සෙල්ලා යන එකේ අසුබ විපාක ටික හිතන්න යනවා. පස්සේ යන එකේ ලාභ පැත්ත හිතන්න යනවා. ඒ ඉස්සර වෙලා ගියපු ගොන්නෝ තියෙන තනකොළ ටික කාලා ඊට පස්සේ අලුතෙන් එන තනකොළ මගේ ගොන්නොන්ට කන්න පුළුවන්, මගේ ගැල්වල ඉන්න සත්තුන්ට කන්න පුළුවන්. මේ ආදී වශයෙන් දෙවෙනියා වීමේ වාසි බෝධිසත්වය කල්පනා කරනවා. මෙන්න මෙතන හෙළිවෙන්නේ හොඳ නායකත්ව ලක්ෂණය. මොකද තමන්ගේ චින්තනය මත තමන්ගේ පිරිවර 500ක් එනවා. එතකොට ගැටුමකට සූදානම් වුණා නම් ලොකු විනාශයක් සිද්ධ වෙනවා. බෝධිසත්ව ඒ වෙලාවේ දෙවෙනි යාවීමේ දර්ශනය ඇති කරගෙන දෙවෙනි යාවීමේ වාසි පිළිබඳව හිතලා සියලු දෙනාටම යහපත වෙන විදිහට කටයුතු කළා. ඉස්සෙල්ලා ගිය වෙලෙන්දෝ යක්ෂයන්ගේ බොරු වලට අහු වෙලා විනාශ වෙලා යක්ෂයන්ගේ ආහාර බවට පත් වුණා. ඒ කාරණා දැනගෙන දෙවෙනි වෙලෙන්දා මේ සියලුම ජයග්‍රහණ ලබා ගත්තා. එතකොට මෙතන තියෙන්නේ අර මුලින් කිව්ව නායකත්ව ලක්ෂණේ ප්‍රඥාවන්ත බව. විවිධ විදිහට හිතන්න පුළුවන්කම. අපේ සමාජය තුළ අපේ මිනිස්සු දරුවෝ වැඩිහිටියෝ සාමාන්‍යයෙන් ඉගෙනගෙන තියෙන්නේ එකම විදිහට හිතන්නේ. නමුත් නායකයාගේ ලක්ෂණය තමයි විවිධ විදිහට හිතන්නේ. එක විදිහකට හිතලා බලනවා, තව විදිහකට හිතලා බලනවා, තව විදිහකට හිතලා බලනවා. දැන් කෙනෙක් අපට බැන්නොත් ඒ බැන්න කෙනාට බනිනවා කියලා කියන්නේ අමුතුවෙන් හිතන්න ඕන එකම විදිහට හිතන කෙනෙක්. තව කෙනෙක් තව විදිහකට හිතනවා. එයා බනිනකම් මං අහන් ඉන්නවා. එයා කියන වචනවල මං ඇලෙන්නේ නැහැ. එයා ඒ විදිහට වැඩ කරනවා. අනේ ඒ විදිහට විවිධ විදිහට සිද්ධි විවිධ විදිහට හිතන්න යාම නිසා තමයි නායකත්ව ලක්ෂණය සහ ප්‍රඥාව හෙළි වෙන්නේ. දැන් ඇපල් ගෙඩිය උඩ ඉඳලා බිමට වැටුනහම ඔය බිමට වැටිච්ච ඇපල් කාපු මිනිස්සු කොච්චර ඇද්ද ලෝකේ? ඒ ඇපල් කන්න ඒවට පොර කාපු අය කොච්චර ඇද්ද ලෝකේ? රණ්ඩු කරපු දේශ සීමා බෙදා ගන්න ඇපල් වලට දඟලපු කොච්චර ඇද්ද? නමුත් ඒ අය අපේ ලෝකයට ඉතුරු කරපු දෙයක් නෑ. නමුත් තව කෙනෙක් හිතනවා ඇපල් ගෙඩිය බිමට වැටෙනකොට ඇයි ගෙඩිය බිමට වැටුනේ
ඇයි මේක උඩට ගියේ නැත්තේ? ඇයි මේක නටුවෙන් ගිලිහිලා එතන නතර වුණේ නැත්තේ? ඇයි මේක උතුරට වැටුනේ නැත්තේ? ඇයි මේක දකුණට වැටුනේ නැත්තේ? ඇයි මේක නැගෙනහිරට වැටුනේ නැත්තේ? මෙයා මේ ඇපල් ගෙඩිය වැටීම පිළිබඳ විවිධ විදිහට හිතනවා. එසේ විවිධ විදිහට හිතන්න යාමේ ප්‍රතිඵලය ලැබුණේ සාමාන්‍ය ජනතාවට. මොකද්ද? ගුරුත්වාකර්ෂණය කියන ගුරුත්වයට ආකර්ෂණය වෙන ඇද ගන්න ශක්තියක් මේ පරිසරය තුල තියෙනවා කියන චින්තනය ඇති කරගත්තා. හැබැයි එහෙම හිතන්නට කලිනුත් ගෙඩි උඩ ඉඳලා බිමට තමයි වැටුනේ. මිනිස්සු දන්නවා උඩ පැන්නොත් බිම වැටේ කියලා. හැබැයි උඩ ඉඳලා බිමට වැටෙන්නේ ඇයි කියන ප්‍රශ්නෙට උත්තර තිබුණේ නැහැ. සිද්ධිය දැනගත්තට ඒකට උත්තර තිබුණේ නැහැ. නායකයෙක් වුණාම විවිධ විදියට හිතන්න. මොකද තමන්ගේ යටතේ ඉන්න නායකයා යටතේ ඉන්න පිරිවර විවිධ විදියට හිතන අය. ඒගොල්ලෝ හිතනදී එවලෙම ප්‍රකාශ කරන අය. ප්‍රඥාවන්ත කෙනෙක් චින්තනයක් ආපු සැනින්ම ඒවා ප්‍රකාශ කරන්න යන්නේ නැහැ. ඒවා පිළිබඳව සමාජ හිතකාමී බව, ජාතික හිතකාමී බව, ආයතන හිතකාමී බව හිතනවා. සාමාන්‍ය කෙනාට එහෙම නැහැ. ඒ වගේම තවත් අපි නායකත්ව ලක්ෂණයකට යනවා නම් නායකයෙක් තුල තිබිය යුතු අනෙක් ලක්ෂණය තමයි මෙදහත් බව. මෙදහත් බව. අනික් සියලු දෙනාටම එක හා සමානව සැලකීම. තමන් කැමති කෙනාට වැඩියෙන් සලකනවා, අකමැති කෙනාට රෞද්‍ර විදියට සලකනවා. එහෙම කරන්නේ නැහැ. සියලුම දෙනාට එක විදිහට සලකන ස්වභාවය. එතකොට අනික් අයට හිතෙන්න පටන් ගන්නවා මේ නායකයා හැම කෙනාටම සාධාරණ විදිහට තමයි හිතන්නේ. මේ නායකයා හැම කෙනාටම යහපත් විදිහට තමයි හිතන්නේ. මේ නායකයා පලිගන්න යන්නේ නැහැ. ඊර්ෂ්‍යා කරන්නේ නැහැ. ද්වේෂ සහගතව හැසිරෙන්නේ නැහැ. කියලා කියන විදිහට ජනතාව හිතන්න යනවා. ඒක නායකයාට වැදගත් ලක්ෂණයක්. නායකත්. මෙන්න මේ විදිහට අපි දකිනව දැන් පුංචි කාලේ ඉඳන්ම පාසල් යන දරුවෝ, තරුණ ළමයි විශේෂයෙන්ම තමන්ගේ චරිතය, තමන් චරිත ස්වභාවය තුල නායකයෙක්ද කියලා තමන්ගේ ප්‍රශ්න කරන්න ඕන. තමන් කියපු හැම කතාවක් පිළිබඳවම, තමන් හිතපු හැම සිතිවිල්ලක් පිළිබඳවම, තමන් කරපු හැම ක්‍රියාවක් පිළිබඳවම තමාට විවේචනයක් තියෙන්න ඕන. තමා කරපු ක්‍රියාවන් පිළිබඳව තමාට විවේචනයක් තියෙන්න ඕන. මං ඒ මොහොතේ ක්‍රියාත්මක වුණ හැටි නිවැරදිද වැරදිද? ඒකට හේතු හොයන එක නෙවෙයි ප්‍රශ්නේ. හේතු හොයන්න ගියාම තමන්ට වාසිතාගත විදිහට හේතු හිතෙන්න පටන් ගන්නවා. ඒ නිසා තමන්ගේ චරිතයෙන් මෑත් වෙලා ඒ පිළිබඳව හොඳ විචාරකයෙක් වෙන්න ඕන. ඇත්තටම තමා තුළ තමාට හොඳ විචාරකයෙක් බවට තමන් පත් වෙන්න පුළුවන් නම් ඒකත් එක නායකත්ව ලක්ෂණයක්. ඒක බෝධිසත්ව ලක්ෂණයක් වගේම මිහිඳු මහරහතන් වහන්සේ තුළ තිබිච්ච නායකත්ව ලක්ෂණයක්. මිහිඳු මහරහතන් වහන්සේ රජතුමා හමුවන මොහොත ගන්න මේ ආරාධනා ගල මුදුනේ රජුරු හමුවන මොහොත ගන්න, ඒ මොහොතේ වෙච්ච දෙබස ගන්න. ඒ දෙබස තුල වුණත් අපිට පේන්නේ හොඳ නායකත්ව ලක්ෂණය. කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහලා ඒ ප්‍රශ්නෙට උත්තර දී ගන්න බැරුව එයා අසමත් කරනවට වැඩිය, අසමත් කරලා තමන් ජයග්‍රහණ ලැබනවට වඩා ඒ පුජ්‍යලයාගේ දැනුම කොතනද කියලා හඳුනගෙන ගැනීම සහ ඒ පුජ්‍යලයාට ජයග්‍රහණයක් දීම නායකත්ව ලක්ෂණයක්.
නායක ඒ කියන්නේ තව විදිහෙන් කියනවා මිනිස්සු කපා දමනවට වඩා ඒ මිනිස්සුන්ගේ ස්වභාවය අඳුන ගැනීම නායකත්ව ලක්ෂණය. ඒ පුච්චලයන් තුළ තිබෙන්නා වූ ස්වභාවයන් වෙනස්. අපි අපේක්ෂා කරන ටාගට් එක අප අපේක්ෂා කරන විදිහටම ගන්න බැරි වෙනත් විදිවලට ඒක ගන්න පුළුවන් පුච්චලෝ ඉන්නවා. ආයතනවල, ගෙවල් වල. දැන් ගෙදරක් ගත්තාම උදාහරණයක් හැටියට ගෙදර ඉන්න දරුවෝ දෙමව්පියෝ ඒ අය වැඩ කරන විදි කතා කරන විදි වෙනස්. එක එක්කෙනාට වඩා වෙනස්. තව කෙනෙක් සමානව වෙන්න පුළුවන්. අම්මා වගේම වෙන්න පුළුවන්. තාත්තා වගේම වෙන්න පුළුවන්. තව කෙනෙක් ඊට වඩා වෙනස් වෙන්න පුළුවන්. ඒ අය තුළ පවතින හැකියාව, දක්ෂතාව, උවමනාව, මානව හිතවාදී බව, සමාජ වැඩ කිරීමේදී හැසිරෙන විදි පිළිබඳව තමා තුළ මනසේ පයිල් එකක් තබා ගැනීම, මෛත්‍රී සහගත විදිහට පයිල් එකක් තබා ගැනීම වැදගත්. ඒ කියන්නේ පුද්ගලයාගේ ස්වභාවය අඳුන ගැනීම. අපේ හඳුරන්නේ දැන් අපි ළඟ තියෙනවා ශක්තිය. කියන්නේ අපි ළඟ විභව ශක්තියක් තියෙනවා. අපිට මේ හැකියාව තියෙනවා, දක්ෂතාවය තියෙනවා කියලා අපි විශ්වාස කරනවා. හැබැයි අපි දකිනවා අපි බහුතරයක් ළඟ තියෙනවා මේ ඉදිරියට යන්න තියෙන ඒ හැකියාව නැත්නම් අපි කෙරෙහිම තියෙන හීනමානයක්. මේක අපිව පිළිගනීද? අපිව කියන දේවල් විශ්වාස කරයිද? අපි සහ අපි වටේ ඉන්න අය. එහෙම තමන්ගේ හිතට තියෙනවා පසුගාමීත්වයක්. මෙන්න මේ සිතිවිල්ල කොහොමද අපි වෙනස් කරගන්නේ? දැන් මම කියන දේ පිළිගනීද? මගෙත් එක්ක මේ අය මේ කාර්යයට එකතු වෙයිද? එහෙම වුණාම අපි අඩියක් පස්සට එන්න උත්සාහ කරනවා. එහෙම නැතිව අපි කොහොමද අපි ගැන විශ්වාසයක් ඇති කරගෙන අන් අය අපි කෙරෙහි දක්වන ප්‍රතිචාරය අපි සාධනීය තැනකට අරගෙන එන්නේ? ඔවුන් අපිව විශ්වාස කරන තැනට අපි කොහොමද ගොඩනගන්නේ? ඒ කාරණාව ඔබ වහන්සේගෙන් පැහැදිලි කිරීමක් බලාපොරොත්තු වෙනවා. ඔව් දැන් බුද්ධික මහත්මයා කියපු කාරණය හරි වැදගත්. මේ සමාධියේ ඉන්න උච්චලයෝ විවිධ මානසික ස්වභාව, විවිධ ඥාන මට්ටම්. දැන් උදාහරණයක් වශයෙන් බුදුරජාණන් වහන්සේ පුද්ගලයෙක් හිතන විදි, පුද්ගලයාගේ ඥාන මට්ටම්, ඥානයේ ස්වභාව ඥානය කොටස් තුනකට බෙදුවා. ඥානං උදපාදී, පඤ්ඤා උදපාදී, විඥා උදපාදී කියලා. ඥානං උදපාදී කිව්වේ මට ඥානය පහළ වුණා කියන එක. පඤ්ඤා උදපාදී කිව්වේ මට ප්‍රඥාව පහළ වුණා. විඥා උදපාදී කියලා කිව්වේ මට විශේෂ ඥාන පහළ වුණා කියන එක. අතීන්ද්‍රිය ඥාන පහළ වුණා. දැන් උදාහරණයක් වශයෙන් ඥානං උදපාදී ඥානය පහළ විය, පඤ්ඤා උදපාදී ප්‍රඥාව පහළ විය කියලා කිව්වහම කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ දෙකක් මේ එකක් නේ කියලා. නමුත් මේ පිළිබඳ මෙතන කාරණා දෙකක් අපි මුලින් සඳහන් කළේ ප්‍රඥාව පිළිබඳව. ඥානය කියලා කියන්නේ අපි විශේෂ සමාජය පිළිබඳව ඇති කරගන්න ඥානය. දැන් සමාජයේ සමහර අය ඉන්නවා මානසික වශයෙන් අවගාමී චරිත. එයාලට අපි වෙනම නායකත්ව ලක්ෂණ වෙනම හුරු පුරුදු කරන්න ඕන. මොකද ඒ අයගේ ඒ මනස ක්‍රියාත්මක වෙන විදිහ තමයි හීනමානය කියලා කිව්වේ. හීනමානය, සෙය්‍යමානය, සදිශමානය කියලා කොටස් තුනක් පෙන්වනවා බුද්ධ ආගමේ. හීනමානය කියලා කියන්නේ ඇත්තටම අනිකාට වඩා තමන් පහත් කෙනෙක් කියලා තමන් හිතන්න උත්සාහ ගන්න එක. ඒක මානසික රෝගී තත්ත්වයක්. ඒ කියන්නේ අනිත් කෙනා තරම් මම දක්ෂ නෑ, එයාට තරම් මට හැකියාව නෑ, එයා කියන දේ පිළිගත්තට මම කියන දේ පිළිගන්න එකක් නෑ කියලා තමන් හිතන්න යන එක. ඒක චින්තනමය ප්‍රශ්නයක්. සිතිවිලි පිළිබඳ ප්‍රශ්නයක්. ඒ සිතිවිලි පිළිබඳව අක්‍රමිකතාවයක්. එහෙමයි ඉන්නවා. අපි එහෙම අයට සමාජයේ
උදව් උපකාර කරන්න ඕන ඉදිරියට යාම සඳහා. ඒ කියන්නේ සමහර වෙන පිරිසක් ඉන්නකොට ඒ ඉස්සරහින් ඇවිදගෙන යන්න බෑ. ඒ වගේම සාමාන්‍යයෙන් සමාජයේ තමන් කෙලින් යනවා නම් යන්න බෑක්ව ඇද වෙලා යනවා. ඇඹරිලා යනවා. ඒ කියන්නේ අපි ඒකට කියනවා සබකෝලේ කියලා කියනවා, හීනමානෙ කියලා කියනවා. ඒ වගේම පිරිසක් ඉන්න තැන කතා කරන්න බෑ. කතා කරන්න අපහසුයි. එහෙම නැත්නම් ගෙදරට ආගන්තුකෙක් ආවහම කාමරයට ගිහින් දොර වහ ගන්නවා. දොර වහගෙන ඇතුළේ ඉඳගෙන හිමින් ඇරයට ඇහෙන ශබ්ද කරනවා. ඉතින් මේවා යම් යම් මානසික තත්ත්වයන්. ඒ අය විශේෂ අවශ්‍යතා ඇති අය හැටියට හඳුන්වන්නට පුළුවන්. ඒ අයට වෙනම උදව් කරන්න ඕන. සමාජානුයෝජනය කරවන්න ඕන. සමාජයට අනුයෝජනය කරවන්න ඕන. එතකොට එහෙම වීමට එක්තරා විදිහක දෙමව්පියොත් බලපාන්න පුළුවන්. දරුවට අපල තියෙනවා, දරුවට හැකියාව නැහැ කියන ගෙවල් වලින් අම්මලා තාත්තලා දාපු තෙරපීමේ මානසිකත්වයත් බලපාන්න පුළුවන්. ඒ වගේ අයට නායකයෙක් දක්වා අරගෙන යාමට පුළුවන්. ඒ සඳහා අපි උදව් කරන්න ඕන. වටපිටා උදව් කරන්න ඕන. දැන් සමහර අය ඉන්නවා යාළුවොත් එක්ක කතා කරනවා, පිට කෙනෙක් ආවොතින් ඇත්ත කතා කරන්න යන්නේ නැහැ. ඒ විදිහට. ඒක කිසියම් මානසික තත්ත්වයක්. ඒකට වෙනම සාකච්ඡාමකයකට ඖෂධ අවශ්‍ය වෙන්නේ නැහැ. සාකච්ඡා මගින් ඒ වගේ විසඳුම් තලයකට ඇති කරගන්න පුළුවන්. ඒ වගේම ඔය හීනමානයේ කොටස් දෙකක් තියෙනවා. හීනමානයේ එක අවස්ථාවක් තමයි මම ඔය කිව්වේ. එක අවස්ථාවක්. අනිත් එක තමයි හීනමානය කියලා කියන්නේ අනිකා පිළිබඳව තමන් හිතන්න යනවා තමන් එයාට වඩා පහත් කියලා. සෙය්‍යමානය කියලා කිව්වේ මහා දක්ෂයෝ. තමන්ට එච්චර දක්ෂකමක් නැතත් තමනුත් හිතන්න යනවා මට මමත් ඒ වගේ දක්ෂ කෙනෙක්. ඒකත් භයානක තත්ත්වයක්. තමන්ට බැරි දේ පුළුවන් කියලා. අර කියනවනේ බැරි දේ පුළුවන්ද දත් මිටි කෑවට කියලා. එහෙම හිතන්න යනවා. ඒ කියන්නේ තමන්ගේ සීමාව හරියට අවබෝධ කරගත්තේ නැති. සෙය්‍යමානය කියලා එකක් තිබෙනවා. මේක මේ සමාජ තත්ත්ව ධර්මයේ විස්තර කරන මේවා මේ සමාජයේ සාමාන්‍ය මිනිස්සුන්ගේ තත්ත්ව. සාමාන්‍ය ජනතාව හිතන විදි. තමන් හිතලා බලන්න ඕන තමන් හිතන්නේ මොන විදිහටද කියලා. තමන් හදාගන්න ඕන මොන ටිකද කියලා තමන් හිතන්න ඕන. ඒකට තමයි ඔය මනෝචිකිත්සකවරු උපදෙස් දෙන්නේ. මනස හදාගන්න පෞරුෂ සංවර්ධනය කරන අය උපදෙස් දෙන්නේ. ඒක අවශ්‍යයි. ඒ අයට තියෙන හැකියාවන් දක්ෂතාවයන් වෙනස්. ඇතැම් කෙනෙක් ක්‍රීඩාවට දක්ෂයි, අධ්‍යාපනයට දක්ෂ නැහැ. ඇතැම් කෙනෙක් අධ්‍යාපනයට දක්ෂයි, ක්‍රීඩාවට දක්ෂ නැහැ. ඇතැම් කෙනෙක් අධ්‍යාපනයටත් දක්ෂයි, ක්‍රීඩාවටත් දක්ෂයි. ඇතැම් කෙනෙක් අධ්‍යාපනයට දක්ෂත් නැහැ, ක්‍රීඩාවට දක්ෂත් නැහැ, වෙනත් දෙයකට දක්ෂයි. සමාජයේ ජීවත් වන හැම කෙනෙක්ම කිසියම් හැකියාවක් තියෙනවා. තමන්ගේ ඒ මානව හැකියා වර්ධනය කර ගැනීමෙන් තමයි ලීඩර්ෂිප් දක්වා යන්නේ. ඒ නායකත්ව ලක්ෂණයේ තියෙන පුද්ගලයෝ කියලා වෙන් කරන්න බෑ. එහෙමයි ඉන්නවා. හැබැයි වෙන් කරන්න බෑ ඕනම කෙනෙක් නායකයෙක් හැටියට ගන්න පුළුවන්. ඒ නායකත්ව ලක්ෂණවල සීමා තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් එක පාසලක ඉගෙන ගත්ත නායකයා, ශිෂ්‍ය නායකයා ඊට වඩා වෙනත් විශාල ලොකු පාසලකට ගියාම එයා ශිෂ්‍ය නායකයා තනතුරට සුදුසු නැති කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි එයා කලින් හිටි පාසලේ එකම නායකයා. එතකොට ඒ නායකයා වෙන්නේ ඉන්න පිරිස අනුව. පිරිසගේ බුද්ධි මට්ටම සහ එයාගේ හිතන විදි. ඒ අනුව අපි පැහැදිලි කරේ මේ නායකයෙකු වීම වෙනුවෙන් ඇත්තටම
අද සමාජේ ගොඩාක් නායකයෙක් වීමෙන් වරප්‍රසාද ලබනවා. බුද්ධ ආගමේ නායකයෙකු වීම වරප්‍රසාද ලැබීමට සුදුසුකමක් හැටියට සැලකන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ කවදාකවත් වරප්‍රසාද ලබන්න කියන්නේ විවිධ තැන්වල ගස් මුල් වල පුංචි තැන්වල කුඹල් ගෙවල් වල විවිධ තැන්වල ඉඳලා තියෙනවා බුදුරජාණන් වහන්සේ විශාල මාලිගාවල ජේතවනාරාමයේ වැනි මාලිගාවල එහෙම ඉඳලා තියෙනවා. ඉතින් ඒ අනුව බුද්ධ ආගමේ නායකයා කියන්නේ ප්‍රඥාවේ සහ පරෝපකාරයේ උතුරා ගිය කොටස් හැටියටයි සැලකන්නේ. ඒ නායකයා වෙනුවෙන් ලොකු වරප්‍රසාදයක් නායකයා වීම නිසා වරප්‍රසාදයක් බලාපොරොත්තු වීම දකින්න නැහැ. අපි අඳුර ඔබ වහන්සේ මේ හොඳ කාරණාවක් මතු කළේ නායකත්වයට පැමිණෙන්නේ යම්කිසි වරප්‍රසාදයක් මරණක් ප්‍රතිලාභයක් බලාපොරොත්තු වෙන කියන කාරණාව. ඒක වර්තමානයේ අපි සාකච්ඡා කරද්දී ඒක විවිධ තලවලදී අපට දක්නට ලැබෙනවා. ඉතින් ඒකමද මේ සමාජයේ මේ විදිහට පහත වැටෙන්නට නැත්නම් මේ විදිහේ අපි සමාජය තුල එක පැත්තකින් අපි පීඩාවටපත් වෙන්න හේතුව කියන ප්‍රශ්නාර්ථය අපි ළඟ තියෙනවා. අපේ හැඳුරුනේ දැන් මේ තරුණ පිරිස අපිත් එක්ක ඉන්නවා. ಜಾති ආගම් වර්ණ ભેදකින් තොරව අපිත් එක්ක මේ වෙලාවේ විශාල පිරිසක් සම්බන්ධ වෙනවා. දැන් නායකයෙක් වෙද්දී අපි සමාජය ගැන, ලෝකය ගැන, පුද්ගලයන් ගැන, අපි ඉන්න ශ්‍රේෂ්ඨය ගැන හිතන විදිහ දැන් මේ ආකල්පය කියන එක අතිශය වැදගත් වෙනවා. අපේ හැඳුරු වහන්ස කිව්වා වගේ නායකත්වයට එද්දී මම ඇයි නායකත්වයට එන්නේ? මම ඇයි නායකයෙක් වෙන්නේ? මගේ වගකීම මොකක්ද? මම කළ යුත්තේ මොකක්ද? එන කාරණාව අතිශය වැදගත්. එතකොට මේ මූලික සංකල්පය, මූලික අදහස, සිතිවිල්ල, ඒ ආකල්ප හරියට වැදගත් වෙනවා අපේ හාමුදුරනේ තමන්ට වගේම තමන් එක්ක වැඩ කරන පිරිසට. ඒක අවස්ථාන වශයෙන් රටක් විදිහටත්, ජාතියක් විදිහටත්, ලෝකයක් විදිහටත් අපිට ඒක වැදගත් වෙනවා. මේ කාරණාව අපි කොහොමද පහදගන්නේ? මේ ආකල්ප අපි මුලින් අපි හදා ගන්න ඕනේ කොහොමද නායකත්වයට යද්දී? මහත්මයා දැන් නායකයෙක් වීම කියලා කියන එකට කුලය බලපාන්නේ නැහැ, ජාතිය බලපාන්නේ නැහැ, ආගම බලපාන්නේ නැහැ. හැබැයි ඒවයිත් නායකයෝ ඉන්නවා. කුලවල නායකයෝ ඉන්නවා, ආගම්වල නායකයෝ ඉන්නවා, ජාතික නායකයෝ ඉන්නවා. එහෙම ඒවට සම්බන්ධ නායකයෝ ඉන්නවා. හැබැයි ඒ නායකයා කියලා කියන කෙනාගේ මූලිකම වෑයම මොන නායකයෙක් වුණත් පරෝපකාරය තමයි මූලිකම වෑයම. අනිකා වෙනුවෙන් ජීවිතේ කැප කිරීම. අනිකා වෙනුවෙන් තමගේ අදහස් කැප කිරීම. අනිකා වෙනුවෙන් තමගේ වචන කැප කිරීම. අනිකා වෙනුවෙන් සමාජයේ ශ්‍රමය වැය කිරීම. ඒ වැය කිරීම වෙනුවෙන් ආර්ථික වාසියක්, සමාජ වාසියක්, සමාජ තලයක් බලාපොරොත්තු වෙනවා නම් එතන තියෙන්නේ නායකත්වය නෙවෙයි. ඒ කියන්නේ අපේ සමාජය තුළ නායකත්ව ලක්ෂණ නැති නායකයෝ ඉන්නවා කියන එකයි මේ කියන්නේ. නායකත්ව ලක්ෂණ නැති නායකයෝ අපි දකිනවා. නායකත්ව ලක්ෂණ තියෙන නායකයෝ නොවුන අය ඉන්නවා අපේ සමාජයේ, අපේ ගෙවල් වල. නායකත්ව ලක්ෂණ තියෙන නායකයෝ ඉන්නවා අපේ සමාජයේ. එතකොට මේ විදිහට පුජ්‍යලයෝ අපිට වර්ග කරන්න පුළුවන්. දැන් සමහර දේශපාලන නායකයෝ, පක්ෂ නායකයෝ එහෙම කියලා කියනෝනේ. අද ලක්ෂණ වලින් තොර නායකත්වයක් තියෙන රටක් මේ ලංකාව කියන්නේ. ඒකත් අපි හරියට අවබෝධ කරගන්න ඕන. මොකද අපි දකින නායකයෝ අනුකරණය කරන්න යනවනේ අපි. එතකොට ප්‍රඥාවන්ත කෙනා තේරුම් ගන්න ඕන නායකත්ව ලක්ෂණ නැති නායක තනතුරු තියෙනවා අපේ රටේ. ඒ නායක තනතුරු නිසා සමාජය විනාශ වෙන්න. ඒ කියන්නේ අනිත් අයට නායකයා අනිත් කෙනාට පූර්වාදර්ශයක් වෙන්න එපා. ඒක නැති වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් අපේ හැඳුරු අන්මියුට් වුණා. අපි දකින්නේ සමාජ හරි අපේ හැඳුරුනේ හරි.
අපේ සමාජය තුළ තනතුරු නායකයා සහ පරිපාලකය පරිපාලන අය ඉන්නවා තනතුරු තියෙනවා. දැන් උදාහරණයක් හැටියට අලුතෙන් ආණ්ඩුවක් පත් වුණ ගමන්ම ඒගොල්ලන් සංස්ථා සභාපතිවරු හැටියට නායකව පත් කරනවා. සංස්ථාවල සභාපතිවරු හැටියට ඒගොල්ල පත් කරනවා. ඒ හැටියට පත් කරන්නේ නායකත්ව ලක්ෂණ තියද කියලා බලලා නෙවෙයි ඒ දේශපාලන පක්ෂය සඳහා දරදියක්ද හින්දා. එතකොට ඒ දේශපාලන පක්ෂය සඳහා දරදිය අදින්නේ තනතුරක් බලාපොරොත්තු වෙයි. ඒක පොදු ජනයට තියෙන පරාර්ථය සලකලා නෙවෙයි. එතකොට ඒ අය තමන්ගේ ආයතන ප්‍රධානීන් පත් කරාම දේශපාලනයෙන් ඒ අය ආයතනය අරගෙන යනවට වැඩිය ආයතනයට නායකත්වයක් දීලා රට ගොඩ නගන්න උත්සාහ ගන්න අයත් අල්ප වශයෙන් ඉන්න අතරේ වැඩි වශයෙන් ඒගොල්ලෝ තමන්ගේ සුඛ විහරණය ගැන හිතන. එතකොට රටක් වැටෙනවා. රටක් ගොඩ නගන්න බෑ. එතකොට ශ්‍රී ලංකාව තමයි ඒකට හොඳම උදාහරණය. නිදහසෙන් පස්සේ බිහිවෙච්ච නායකත්ව සහ අද සාමාන්‍ය ජනයාගේ ආර්ථිකය දල ජීවිත නිෂ්පාදනය සහ පුද්ගල හැකියා සංවර්ධනය අතින් ගත්තාම අද මිනිස්සු රජයෙන් කීකෑ බලාගෙන ඉන්නවා. ඒ මට්ටමට පත් වෙලා හිඟන්න බවට පත් කරන්න උත්සාහ ගන්නවා. තමන් උපයාගෙන ජීවත් වෙන කියන සොයන් රැකියා තත්ත්වයේ බැහැර කරලා රජයෙන් යමක් දෙනකම් බලාගෙන ඉන්න පිරිසක් බවට පත් කරලා තියෙනවා. ඒක සැලසුම් සාකච්ඡාත්. ඒක ඇත්තටම අපි දකින්නේ මේ රටක ජාතියක ආගමක තිබිය නොයුතු ලක්ෂණ හැටියට. දැන් උදාහරණයක් වශයෙන් ශ්‍රී ලංකාව තුළ දැන් ආගමික සටන් ජාතික සටන් කියලා එහෙම තිබුණේ නැහැ. දැන් අපි දකිනවා මෑතක ආගමික සටන් ජාතික සටන් කියලා එකක් එනවා. දැන් ඒ තුල තියෙන්නේ කිසියම් පිරිසක් විසින් මේ කොටවන ස්වභාවය. මිනිස්සු එකතු වෙලා කොටවන ස්වභාවය. ඒක තව පිරිසකගේ වාසිය ලාභය සඳහා හේතු වෙනවා. හොඳයි අපේ අඳුරනේ දැන් අපි දකින කාරණාවක් සහ මේ වෙද්දී බොහෝ පිරිස අපට ප්‍රශ්න යොමු කරමින් තිබෙනවා. ඒවා ඉදිරියේදී වහන්සේගෙන් නැසීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මතක් කරන්න අවශ්‍ය අපි අද දවසේ මේ සාකච්ඡාව පැයකට සීමා කරන්නේ නැහැ. අපි ඊට වඩා කාලයක් තවත් පැය භාගයකට ආසන්න කාලයක් මේ සාකච්ඡාව ගෞරවනීය ස්වාමීන් වහන්සේ සමග සිදු කරන්නට බලාපොරොත්තු වෙනවා. මොකද ප්‍රශ්න ගොඩක් තිබෙනවා කියන අපි දන්නවා. සහ අද දවසේ විශේෂයෙන්ම ආගමික පැත්තෙන් බෞද්ධ ආගමික මුහුණුවරක් එක්ක මේ කරුණු කාරණා කතා කිරීම මම හිතන්නේ බොහෝ දෙනෙකුට අතිශය වැදගත් වෙනවා. නිසා බොහෝ පිරිසක් තවමත් මේ විදිහට මපත් සමගින් රැඳී සිටිනවා. අපි ඔබට මේ මොහොතේ ස්තුතිවන්ත වෙනවා. තවත් අපි පැය භාගයකට ආසන්න කාල සීමාවක් බලාපොරොත්තු වෙනවා ස්වාමීන් වහන්සේ සමග මේ සාකච්ඡාව ඉදිරියට කරගෙන යන්නට. ඒ වගේම තමයි අපි ඔබට chat box එකට Google form එකක් අපි යොමු කරනවා. ඔබට පුළුවන් ඒක අපිට සම්පූර්ණ කරලා එවන්නට. ඒ පිළිබඳව අපි මතක් කරනවා. අපේ හැමදෙරුනේ අපි මේ දහමත් එක්ක සම්බන්ධ කරන මේ කරුණු කාරණා එකිනෙක ගලපන්නේ. දැන් මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට එද්දී දේවනප්පිය රජතුමා මෝදඩේ මේදෙමින් හිටියේ. ඒ කාලේ තිබුණු කල්චර් එක නැත්නම් මේ සංස්කෘතියත් එක්ක. හැබැයි උන්වහන්සේ දේවනප්පිය රජතුමන්ව හරි මගට යොමු කරනවා. උන්ට කියනවා ඔබ මේකේ අයිතිකාරයක් නෙවෙයි. ඔබ తాවකාලික බාරකාරයෙක් විතරයි කියලා. අපි දහම තුල කතා කරනවා දස රාජ ධර්මයන් ගැන. ඒ මොකද ධාර්මිකව රටක් මෙහෙවන්න ඒ යටත්වැසියන් මෙහෙවන්න සහ ඔවුන් පෝෂණය කරන්න සහ උන්ට මඟ පෙන්වන්න ඔවුන් ධාර්මික කරන්න අවශ්‍ය කරන වටපිටාව මාර්ගයේ තුල තිබෙනවා. අපි ළඟ තියෙනවා සියලු දැනුම, අපි ළඟ තියෙනවා ආදර්ශ ඉතිහාසයේ අපේ රජදරුවන් ඒ කරගෙන ආපු විදිය, රට දියුණු කරපු විදිය, ඒ දේවල් එක්ක බලද්දී මේක මේ දේශපාලනික කාරණාවක් නෙමෙයි. අපි කිසිසේත් මේ පිළිබඳව අපි කතා කරන්නේ. හැබැයි අපි පොදුවේ එක තැනක ඉඳලා කතා කළොත් අපේ හැමෝටම අපි දකින්න නායකින්, අපි එක්ක ඉන්න නායකින්, අපි පිළිගන්න නායකයින් මේ තැන ඉන්නවාද කියන ප්‍රශ්නය අපි ළඟ තිබෙනවා. අපටත් නැගෙන ප්‍රශ්නයක්. ඇයි එහෙනම් මෙච්චර දහමක් මෙච්චර දර්ශනයක් තියෙද්දි උතුම් නිර්මල දහම ලැබුණු දවස අද
පොසොන් පුරපසළොස්වක පොහොය දවස් අපි සමරනවා විවිධ විදිහට නායකින් එකතු වෙලා සමරනවා බෞද්ධ නායකින් අපි භික්ෂුන් වහන්සේලා අපි හැමෝම එක තැනකට එකතු වෙලා මේක සමරනවා හැබැයි අපි මේ සමරීමේ අර්ථය අපි එකතු කරගන්නේ නැහැ අපි මේක නිකන් සංස්කෘතික ලක්ෂණයකට විතර හැබැයි අපි හරය අපි ජීවිතේට අරගෙන නැහැ අපේ හම්බුනේ මෙන්න මේක අපි පැහැදිලි කර ගැනීම වටිනවා අපිට ඇයි මෙහෙම වෙලා තියෙන්නේ අපේ හම්බුනේ ඔව් ඇත්තටම ඒක අපේ නායකත්ව ලක්ෂණයේම තියෙන ඍණාත්මක පැත්තන් උදාහරණයක් හැටියට දැන් මිහිඳු මහරහතන් වහන්සේ ශ්‍රී ලංකාවට වඩිනකොට දේවානම්පියතිස්ස රජුරුව මුවා පසුපස ලුහුබැඳ කියලා අපි කිව්වට ඊට පස්සේ කවදාකවත් දේවානම්පියතිස්ස රජුරුව මුවදඩේමේ ගිහිල්ලා නැහැ. ඊට පස්සේ ඒ ක්‍රියාවලට ගියේ නැහැ. එතකොට ඇයි එහෙම වුනේ? එහෙම වීම සඳහා බලපෑවේ මිහිඳු මහරහතන් වහන්සේගේ නායකත්වය. ඒ කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේගේ නායකත්වයේ තුල පුජ්‍යල චර්යා වෙනස් කරලා සමාජ හිතකාමී පෞරුෂයකින් පිරි පුජ්‍යලයන් නිර්මාණය කිරීමේ හැකියාවක් තිබිලා තිබෙනවා. ඒක විතාම වැදගත්. අද තියෙන දේශපාලන නායකත්වවල පුජ්‍යල විසමාචාර චර්යාවලින් පිරි පුජ්‍යලයෝ එතනම තියාගෙන තම දේශපාලන පක්ෂයට තමන් දේශපාලන නායකත්වයට යම් කිසි වාසි ලබා ගැනීමට උත්සාහ කරනු විනා ඒ පුජ්‍යලයා එතනින් චර්යාමය වශයෙන් යහපත් මිනිස්සු බවට පත් කරපු තත්ත්ව දකින්න නැහැ. එහෙම අය දකින්න නැහැ. එතකොට මෙතන පැහැදිලිව පේනවා මිහිඳු මහරහතන් වහන්සේගේ නායකත්වය වර්තමාන නායකයෝ ගන්න ස්වභාවය පිළිබඳ. අනිත් කාරණාව තමයි යහපත අයහපත මොකක්ද කියලා කියන එක මිහිඳු මහරහතන් වහන්සේ හොඳට නිවැරදිව දැනුවත් කළා. ඒ දැනුවත් කළා කියන එකේදී අපි අහගන්න ඕන සංනිවේදකයා ශ්‍රාවකයාගේ සිත් ගැනීමේ දක්ෂතාවය ඇති කරගන්න ඕන. ඒක වෙනම හැකියාවක්. ඒ උන්වහන්සේ තුළ තිබිච්ච ඒ හැකියාව භාවිත කළා. චර්යාමය වශයෙන් වෙනස් භාවයට පත් කරගන්න. අද අපේ නායකයන්ට ඒ தত্ত্বය කරන්න බැරි වෙලා තියෙනවා. ඒගොල්ලෝ අනුගමනය කරේ නැහැ. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළාට ඒ ලංකාවට වැඩම කරලා පුජ්‍යලිකව මිහිඳු මහරහතන් වහන්සේගේ අවශ්‍යතාවය ඉෂ්ට කරගත්ත කෙනෙක් නෙවෙයි. උන්වහන්සේට තිබුණේ පොදු න්‍යාය පත්‍රයක්. ඒ න්‍යාය පත්‍රය උන්වහන්සේ ක්‍රියාත්මක කරේ පුජ්‍යල බද්ධභාවයෙන් තොරව. අද නායකයෝ තමන්ගේ නායකත්වය පෙන්වන්නේ තමන්ගේ පුජ්‍යලික වාසිය පිණිස, පුජ්‍යලික ලාභය පිණිස, පුජ්‍යලික අවශ්‍යතා ජයග්‍රහණය පිණිස, තමන්ට කරවුරු දරදී ඇද්ද මිනිස්සුන්ට අවස්ථා දීම සඳහා. එතකොට නායකත්වය පිරිහෙනවා. දැන් 69 ලක්ෂයේ නායකත්වය අද වෙනකොට වෙච්ච තත්ත්වය මොකක්ද කියලා කියන එක හිතනවා නම් එසේ වීමට හේතු මොනවද කියලා හොයලා බලනවා නම් පුජ්‍යල ප්‍රහාරයකින් තොරව මැදහත්ව හොඳටම පැහැදිලි. හොඳටම පැහැදිලි මොකද්ද මේ වෙන්නේ කියන්නේ. ඒ කියන්නේ නායකත්ව අපේක්ෂා කරන අය තමන්ගේ හතුරගෙන් උනත් තමන්ට බලාපොරොත්තු වෙන්නේ නැහැ විපතක්. මොකද ප්‍රඥාවන්ත බුද්ධිමත් නායකයෝ එහෙමයි. මිහිඳු මහරහතන් වහන්සේ ඔබ මෙහි අයිතිකාරයා නෙවෙයි බාරකාරයය කියලා කිව්වට අපේ ආණ්ඩුව එහෙම කරනවද? අවුරුදු 5කට බලය අරගෙන අවුරුදු 99ට විකුණනවා. එතකොට කොහොමද මේකේ බාරකාරයා කියලා කියන කාරණය පිළිගත්ත වෙන්නේ? පිළිගත්ත වෙන්නේ කොහොමද? කියන්නේ ධර්මයේ කියපු කාරණා වලට වඳින සමාජයක්. ධර්මයේ කියපු කාරණා පිළි නොපදින සමාජයක්. කියපු කරුණට වඳිනවා මිසක ඒ කියපු කරුණ තමන්ගේ ජීවිතයේ නායකත්ව ලක්ෂණයට ආභරණයක් කරගත්තේ නැහැ. කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේ අපේ රටට වැඩම කරලා අපේ රටට දේශනා කරපු කරුණු
තමන්ගේ වාසිය පිණිස ලාභය පිණිස ප්‍රසිද්ධ ජනවේදිකාවල වන්දනා බවට පත් කර ගැනීමෙන් අපිට කියන්න බෑ මහින්ද පෞරුෂය මිහිඳු මහරහතන් වහන්සේගේ පෞරුෂය උන්වහන්සේ දේශනා කරපු දේ අපේ නායකයෝ පිළිගත්ත කියලා. අපි හැමෝටම අපි හැමෝම නායකයෝ විවිධ තලවලදී පවුල ගත්තාම පාසල ගත්තාම පන්සල ගත්තාම ඊට පස්සේ රැකියා ස්ථානය ගත්තාට පස්සේ රටක් ගත්තාම ලෝකයක් ගත්තාම අපි එක එක තලවලදී අපි නායකයෝ බවට පත් වෙනවා. අපි දකින දෙයක් තමයි අපේ හැමෝටම අපිට නායකයින් තෝරගන්න, ඒ කියන්නේ නායකයා හඳුනා ගන්න. ඒ තලවලදී නායකයා තේරුම් ගන්න අපිට හැකියාවක් තියෙනවද කියන ප්‍රශ්නේ. දැන් උදාහරණයක් විදිහට දහම ගත්තට පස්සේ දහමේ මෙන්න මෙහෙම මේ විදිහේ නායකත්ව ගුණ තියෙන අය තමයි අපට ඕනේ. අපි බලාපොරොත්තු වෙන්නේ මෙහෙම අය කියලා. අපි සතුව යම් දැනුමක් තිබුණට අපි ඒ ගන්න තීරණය සහ අපි ඔවුන්ව සමග සම්බන්ධ වීම වෙන්න පුළුවන්. අපි ඔවුන්ව පත් කර ගැනීම වෙන්න පුළුවන්. මම මේ කතා කරන්නේ දේශපාලනික කතාවක් විතරක් නෙමෙයි. මම මේ කියන්නේ සමස්තයක් විදිහට අපි රැකියා කරන ආයතනෙ වෙන්න පුළුවන්, අපේ පාසල වෙන්න පුළුවන්, පන්සල වෙන්න පුළුවන්, හැමතැනම. අපි ඒ තෝරා ගැනීමේදී, තීරණ ගැනීමේදී නිවැරදි සැබෑ නායකත්වයේ තෝරා ගැනීමට අපොහසත් නේද අපේ හඳුනන්නේ. මේක නේද මෙච්චර තරමට මේ සමාජය අපේ සංස්කෘතිය තුල අපි අසරණ වෙන්න හේතුවක් වෙලා තියෙන්නේ. එදා මිහිඳු සංස්කෘතිය අපෙන් අද මගහැරෙන්නට හේතුවක් වෙලා තියෙන්නේ. අපිට හැම කාරණාවකටම ජනතාවටම දොස් කියන්නත් බෑ. සාමාන්‍ය ජනයාට බනින එක තමයි අපේ පුරුදු පදේ. දැන් කොරෝනා වසංගතයේදී ඉහළ නායකයෝ තමන්ගේ නායකත්වයේ අසමත්භාවය පෙන්වනකොට ඔවුන් ජනතාවට බයිනවා. ඉතින් ජනතාවට බැනලා වැඩක් නැහැ. ජනතාව සාමාන්‍ය බුද්ධි මට්ටමේ තියෙන අයනේ. හැම කෙනාටම නායකත්ව ලක්ෂණයක් ඇති වෙන්නේ නැහැ. හැම කෙනාටම නායකයෙක් වෙන්න බෑනේ. එහෙම නමුත් පුජ්‍යලයෝ හැම කෙනාම නායකයා නොවුනට අපේ සිංහල සංස්කෘතියේ හැම පුජ්‍යලයම පරාර්ථ චර්යාව පිළිබඳව චින්තනය යොමු කරපු කෙනෙක් අය. ඒ කියන්නේ අපේ සමාජයේ හැම කෙනාම පරාර්ථ චර්යාව වෙනුවෙන් කැපවෙච්ච අය. ඒ කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේගේ වැඩමවීමෙන් පස්සේ අපේ යටත් විජිත රාජ්‍ය බවට පත් වෙලා තියෙද්දිත් නොනැසුන දෙයක් තමයි මිනිසා අනිකා වෙනුවෙන් ජීවත් විය යුතුය කියලා කියන්නේ. දැන් එදා සමාජයේ දරුවෙක් වැරැද්දක් කරාම ඒ දරුවා වැරැද්දක් කළාම මොන තාත්තා වුණත් මොන අම්මා වුණත් ඒ දරුවාට සැරවැර කරනවා. ඒ කියන්නේ ළමයා කියන්නේ සමාජ වස්තුවක් නිසා හැම කලේ. එතකොට ළමයා වැරද්දක් කළාම දෙමව්පියෝ ඒව නිර්දෝෂ කරන්න ගියේ නෑ. දරුවා වැරද්දක් කරාම තමන්ගේ දෙමව්පිය දරුවා නිර්දේශ කරන්න යාමත් වරදක් හැටියට සැලකු සමාජයක් අපේ රටේ තිබුණු සමාජය. ඒ කියන්නේ හැම කෙනාම හැම ක්‍රියාවෙදීම පොදු අයිතිය ගැන කල්පනා කළා. පොදු අයිතිය ගැන හිතුවා. ඒ පොදු අයිතිය ගැන කල්පනා කළේ පොදු අයිතිය ගැන හිතුවේ මිහිඳු මහරහතන් වහන්සේ අපිට දීපු දර්ශනය. වර්තමානයේ වෙනකොට ඒ පොදු අයිතිය කියලා කියන එක නැද්ද තියනවද කියලා කියන එක වෙනම කල්පනා කරන්න ඕනේ. ඒ කියන්නේ අපේ සමාජ වටපිටාව විසින් සමාජ සංනිවේදන මාධ්‍යමකින් සමාජයේ යම් දේශපාලනික තලවලින් හැම වෙලේම පුජ්‍යලික සුඛ විහරණය කළා. දැන් හොඳ දේශපාලන නායකත්ව ලක්ෂණයක් තමයි මම දකින්නේ අපේ රටේ නිදහසෙන් පස්සේ මේ රටේ රාජ්‍ය තනතුරු ලැබුණේ සාමාන්‍ය පෙළ විභාගයෙන් ඉහළ විභාග සමත් වෙච්ච අයට. දැන් මෑත ආපු දේශපාලන නායකත්වයේ විසින් අපේ රටේ සාමාන්‍ය පෙළ අසමත් වුණ දරුවන්ට රජයේ රැකියාවක් දෙන්න ලොකු තීන්දුවක් ගත්තා. ඒක ඓතිහාසික තීන්දුවක්. ඒක රට ගැන හිතපු, ජාතිය ගැන හිතපු, ජනතාව ගැන හිතපු හොඳ තීන්දුවක්. නමුත් ඒ තීන්දුව තාම වැදගත්. ඒ තීන්දුව පවා අනෙක් අය එකතු වෙලා අනෙක් මැති ඇමතිවරු එකතු කරලා
තමන්ගේ ප්‍රාදේශීය දේශපාලනයට වැඩ කරපු පක්ෂ අය විතරයි මේකට යවන්නේ කියන තීන්දුවකට බලන්න අර හොඳ නායකත්ව ලක්ෂණ පවා තව පැත්තකට හරව ගන්නවා. ඒ තුල තමන්ට බලාපොරොත්තු වෙන ඡන්දය. එතකොට මෙන්න මේ වගේ දේවල් ප්‍රඥාවන්තව බලලා වෛරයෙන් තොරව, ද්වේෂයෙන් තොරව පොළව මේ පොළව තමන්ගේ කියලා හිතාගෙන මේ පොළව තමන්ගේ කියලා හිතාගන්නේ තමන් පොළොවට යමක් ඉතුරු කරන්න ඕන කියන හැඟීම. ඒදී එහෙම තියලා වැඩ කරපු සමාජයක් අපේ රටේ. පරාර්ථයේ ජීවන යථාර්ථයේ බවට පත් කරගෙන වැඩ කරපු සමාජයක්. එතකොට ඒ සමාජයට මොකද මේ වෙන්නේ? ඒ සමාජයට මොකද මේ වෙන්නේ කියලා කියන කාරණා ඕනේ. අපි සෑම වෙලාවකම උත්සාහ ගන්න ඕනේ ඒ පරාර්ථ චර්යාව පිළිබඳ සංකල්ප කරන්න. අපි උදාහරණයක් වශයෙන් දේශපාලන මැතිවරණ ව්‍යාපාරයක් තියෙනකොට සමාජයේ සාමාන්‍ය තත්ත්වවලදී නීතිය ක්‍රියාත්මක කරනකොට මෙන්න මේවා තමයි sannivedanaya මගින් අපේ ජනතාවගේ ඔළුවට දෙන්න ඕන. උඹලා මෙහෙම මිනිස්සු. ඇයි අද මෙතෙන්ට ආවේ? මෙහෙම මිනිස්සු ඇයි මෙතෙන්ට ආවේ කියන අදහසට එකතු කරගන්න ඕන. ඒ සඳහා sannivedana ආයතන වලට දැන් අද මේ කතා කරන්නේ ඔබ ආයතනයේ sannivedana. මේ තුල මේව මතක් කරලා දෙන්න. මිනිස්සුන්ටම බනින්න හොඳ නැහැ. මිනිස්සුන්ටම වැරද්ද කියන්න හොඳ නැහැ. අපි මේව මතක් කරලා දෙමු. සිහිපත් කරමු. මිනිස්සු හැම වෙලේම ආත්මාර්ථය ස්වාර්ථය ගැනම හිතන මිනිස්සු එන්න වැඩි වෙනවා. මේක කොතනින් අතර වෙයිද? අපි මේව කඩලා බිඳලා දාලා පරාර්ථය කියන පොසොන් සංස්කෘතිය, මිහිඳු සංස්කෘතිය අපි සමාජයට අරගෙන නායකත්වය පෙන්වන්නට උත්සාහ ගමු. අපේ හඳුරන්නේ මේ මම ඒ සංකල්පේ ඉඳලා ජාතක තලයේ අපි කතා කරපු සංකල්පන මම ඉන්න කැමති මේ පවුලට මේ වෙලාවේ. පවුලට පොද පවුල් සංස්ථාවේ නායකත්වයෙන් තමයි අපි සමස්ත සමාජයක් ගොඩනගන්නේ. ගෙදර පියා වෙන්න පුළුවන්, ගෙදර අම්මා වෙන්න පුළුවන්, නැත්නම් වැඩිමල් සහෝදරයා වෙන්න පුළුවන්, සහෝදරිය වෙන්න පුළුවන්. එතනදී අපි වැඩි හරියක් අපි රැඳිලා ඉන්නේ ගෙදර අපේ. ඒක නිවසේ රැඳිලා ඉන්න මොහොතේ ඒ වටපිටාව, ඒ පරිසරය, ඒ ලැබෙන සිතුවිලි ආකල්ප අපේ ජීවිතේ අපිට මුහුණ දෙන්න සිදුවෙන සිදුවීම් මෙන්න මේ දේවල් අතිශය වැදගත්. උට මේ පෞල් සංස්ථාව තුළ අපට ලැබෙන නායකත්වය අතිශයම වැදගත් අපේ හැමෝටම අපේ ජීවිතයේ සාර්ථකත්වයට. ඒකට තාත්තා කෙනෙක් වුණාම, එක පැත්තකින් අම්මා කෙනෙක් වුණාම කොහොමද තමන්ගේ දරුවන්ට නැත්නම් තමන් එක්ක ඉන්න පවුලේ සමාජිකයන්ට ඒ නායකත්වය ලබා දෙන්න ඕනේ. සහ පවුල තුල සාර්ථකත්වයේ කෙරෙහි කොහොමද ඒ නායකත්වය අපට වැදගත් වෙන්නේ කියන කාරණාව මේ මොකද බොහොම කෙටියෙන් අපේ හැමෝටම බලාපොරොත්තු වෙනවා. මොකද බොහෝ දෙනෙක් මේ පවුලේ නායකත්වය ගැන අපෙන් ඉල්ලීම් කරලා තිබුණා. වහන්සේගෙන් ධාර්මික පිළිතුරක් දහම තුල කරන පැහැදිලි කිරීමක්. ඒ නිසා බොහොම කෙටි පිළිතුරක් ලබා බලාපොරොත්තු වෙන අපේ හැමෝටම ඒ වගේම තමයි අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපේ ආදරණීය සහෝදර සහෝදරියන් ආදරණීය අම්මලා තාත්තලා හැමෝගෙම ඉල්ලා සිටිනවා ඔබේ කැමරාව මේ වෙලාවේ ඔන් කරන්න කියලා. ඔබේ මොබයිල් ෆෝන් එක වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ලැප්ටොප් එක වෙන්න පුළුවන්. ඒ ඔබේ ඩිවයිස් එකේ කැමරාව ඔන් කරන්න කියලා අපි මතක් කරනවා. අපට ඔබ කැප්චර් කරගැනීමේ පොඩි කෙටි වේලාවකට කැප්චර් කරගන්න අවශ්‍යයි. හොඳයි අපේ හැමෝටම වහන්සේට කතා කරන්න පුළුවන්. ඔව් ඇත්තටම දේශපාලන නායකත්ව පිළිබඳව කතා කරනවට වඩා මම ඇත්තටම ආශා කරන්නේ මේ පවුලේ නායකත්වයේ ගෘහ නායකත්වයේ පිළිබඳව සාකච්ඡා කරන්න. මම පුංචිලිකව ඒ කාරණයට කැමතියි. ඒකට හේතුව තමයි අපේ ගෘහය තුල ලොකු නායකත්වයක් තිබුණා. අම්මා තුල තාත්තා තුල ලොකු නායකත්වයක් තිබුණා. ඒ නායකත්වය අද ක්‍රමයෙන් වෙනස් වෙන තත්වයක් තිබෙනවා. ඇත්තටම අපේ රටේ ගෘහ නායකයෝ කියලා කියන්නේ සිව්බඹ විහරණ රකින්න අයනේ. අම්මා කෙනෙක් වෙනවා නම් තාත්තා කෙනෙක් වෙනවා නම් ඒ අම්මා තාත්තා තුල තිබිය යුතු මූලික ලක්ෂණය තමයි සිව්බඹ විහරණ සහිත බව.
බෞද්ධයෙක් වීමට තුනුරුවන් සරණ ගිහිල්ලා පංචශීලයට අනුගත වීමට අමතරව අම්මා තාත්තා කියලා කියන සංකල්පය සිව්බඹ විහරණ. සිව්බඹ විහරණ කියලා කියන්නේ මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන එක. මෙත්තා කියලා කියන්නේ තමන්ගේ දරුවන් පිළිබඳව ඇති කරගත්ත මෛත්‍රිය. තමන්ගේ දරුවන් පිළිබඳව ඇති කරගත්ත මෛත්‍රිය විනා තමන්ගේ දක්ෂ දරුවට විතරක් ඇති කරගත්ත මෛත්‍රිය නෙවෙයි. තමන්ගේ දරුව හැම කෙනාම එක එක දක්ෂතා තියෙන අය. එක එක හැකියාවන් තියෙන අය. හැබැයි අපේ රටේ තියෙන දක්ෂතා හොයන්නේ දැනුමෙන් ෆස්ට් එක, මතක ශක්තියෙන් ෆස්ට් එක, විභාගේ පළවෙනියා කියන එක. නමුත් ඒක වැරදි. අම්මා තාත්තා හැටියට තමන්ගේ දරුවෝ හැම දෙනා කෙරෙහිම මෛත්‍රියක් ඇති කර ගන්න ඕන. අද ගොඩාක් දෙමව්පියෝ තුල මේ මෛත්‍රිය නැති වෙන්න එක හේතුවක් හැටියට දක්වන්නේ අම්මා තාත්තලා වෛරයෙන් ද්වේෂයෙන් කටයුතු කරන්නේ සමහර වෙලාවට ඒ දරුවන්ට තියෙන ආදරය නිසා කියලා කියන්නේ. මම මේ සැර වෙලා තියෙන දරුවන්ට තියෙන ආදරය නිසා කියලා. තමයි ගොඩක් දෙමව්පියෝ කියන්නේ. නමුත් ඒ දරුවන්ගේ හැකියාවන්, දක්ෂතාවයන්, විලාසයන් වෙනස්. සමහර දරුවෙක් මානසික තත්ත්ව, මනෝභාව, මොකද ඒ දරුව මේ ලෝකෙට එන්නේ පෙර සංසාරේ යම් ශක්තිය නරක. අපි ඒ හැකියාවන් තේරුම් අරගන්නේ නැතුව අපි හදපු න්‍යාය පත්‍රයකට, රේඛාවකට, සිලබස් එකකට ඒ දරුවා යවන්න හදනවා කියන එක තරම් අකාරුණිකකමක් මම දකින්නේ නැහැ ලෝකෙ කිසි දරුවගේ දක්ෂතාවය අඳුනගන්න දරුවා තුලින් සාධනය කරගන්න යාම අද පෞල් සංස්ථාව තුළ දෙමව්පිය නායකත්වයේ ගිලිහෙන ප්‍රධාන තැන. දෙමව්පියන්ගේ පැත්තේ මම මේ කතා කරන්නේ, දරුවන්ගේ පැත්තෙන් ඊගාවට කතා කරන්න පුළුවන්. ඒ වගේම කරුණාව කියලා කියන්නේ දරුවයි දුක වෙහෙස. දැන් අද මේ අධ්‍යාපන ශිල්ප තරගයක් හින්දා දරුවන්ට හුස්ම ගන්නවත් වෙලාවක් නැහැ. සෙල්ලමක් කරන්න, ක්‍රීඩාවක් කරන්න මේ පුංචි දරුවන්ට දියවැඩියාව. ශාරීරික ක්‍රියාව ශරීරය හොලවන්නේ නැති දරුවෝ ඉන්නවා. කොම්පියුටරේ ගාවට වෙන දවස ගෙවන දරුවෝ ඉන්නවා. එතකොට දවසේ ටයිම් ටේබල් එකක් ඇතුව වැඩ කරන්න ඉගෙනගත්ත පුරෝණ ප්‍රධාන නායකයනේ බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේගේ ගෝලියෝ හැටියට අපි ටයිම් ටේබල් එකකට වැඩ කරන්න ළමයාට ක්‍රීඩා කෞශල්‍යයන් සඳහා අවස්ථා දෙන්න ඕන. තරුණ දරුවන් ඉන්නවා. ඒ වගේම පොඩි දරුවන් ඉන්නවා. මුදිතාව කියලා කියන්නේ විශේෂයෙන්ම අනිකාගේ සැපතේදී තමන් ඒකට එරෙහි නොවීම. අනිකාගේ සැපතේදී තමන් ඒකට ඊර්ෂ්‍යා නොකිරීම, වෛර නොකිරීම. ඒ ලක්ෂණය අද දෙමව්පියෝ කී දෙනෙක්ගේ, දරුවෝ කී දෙනෙක්ගේද තියෙන්නේ කියලා ඔබම හිතලා බලන්න ඕන. කෙනෙකුට තනතුරක් ලැබෙනකොට, කෙනෙකුට ඉහළ ප්‍රතිඵලයක් ලැබෙනකොට, කෙනෙකුට හොඳ කියනකොට, අනිකාගේ යහපත කියනකොට මනස අවුල් වෙන්නේ නැතුව කටයුතු කරන අය ඔබ කෙනෙක් වීම තමයි ඔබේ මුදිතා ලක්ෂණය. මුදිතා ගුණය ලක්ෂණය නෙවෙයි, මුදිතා ගුණය. ඒක සමාජ ජීවිතයකදී, නායකත්වයකදී, ගෘහ පරිසරය තුල තියෙන්න ඕන ලක්ෂණයක්. උපේක්ෂාව කියලා කියන්නේ ඒ අයගේ හැකියා තුලින් ඒ අය හඳුන ගන්න එක. අපේ සමාජයේ ගොඩක් අය වෙන කෙනෙක්ගේ හැකියා තුලින් තව කෙනෙක් හඳුන ගන්න උත්සාහ කරන එක තමයි කරන්නේ. අරයා වගේ නෙවෙයි මෙයා. එයා දක්ෂයි, මෙයා නෑ. එහෙම තමයි එක එක්කෙනා එක එක විදිහේ හැකියි. අපේ හඳුරන්නේ ඒ පුද්ගලයන්ගේ හැකියාව. එතකොට මේ ගති ලක්ෂණ දෙන්නේ නායකත්වය පිළිහෙනවා කියන්නේ. තාත්තගේ නායකත්වයේ අද ගෘහ පරිසරයෙන් ගිලි හෙමින් පවතිනවද, ගිලි හිලාද කියලා හිතන්න කාලය ඇවිල්ලා. අම්මගේ නායකත්වය මොකද
දෙමව්පියෝ දරුවෝ හදනකොට දෙමාපියන්ට උවමනා දෙමව්පියෝ හදාගත්ත න්‍යාය පත්‍රයකට දරුවෝ කවන්න යන්න එපා. දරුවන්ගේ අදහස් විමසන්න. දරුවෝ මොන වගේද හිතන්නේ කියලා බලන්න. තමන් හැමතිස්සේ උපදෙස් දෙන්න යන්න එපා. දැන් අද සමාජයේ දෙමාපිය හැමතිස්සේ උපදෙස් දෙනවා. උපදෙස් දෙනවට වඩා දෙමාපියන්ගේ කාර්යය සවන් දීම. සවන් දීම තුළින් තමයි අනිකා කවුද කොහොමද හිතන්නේ කියලා අඳුන ගන්න පුළුවන්. ඒ හැකියාව තියෙන්නේ. ඒ නිසා මේ දෙමව්පිය නායකත්වය පිළිබඳව අපිට ගොඩක් කතා කරන්න තියෙනවා. ඒ දෙමව්පියෙක් වුණහම දරුවන් බිහි කිරීමේ හැකියාවම විතරක් නෙවෙයි දෙමව්පිය ලක්ෂණය කියන්නේ. අර මෛත්‍රිය, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ගුණධර්ම වගා කරගත්තේ නැත්නම් තමන්ගේ මනසේ එයාට දරුවෝ කොච්චර හිටියත් එයා අම්මා කෙනෙක් නෙවෙයි. එයා දරුවෝ ඉන්න ගෑනු කෙනෙක්. එයා අප්පච්චි කෙනෙක් නෙවෙයි. එයා දරුවෝ ඉන්න පිරිමි කෙනෙක්. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන ගුණධර්ම මනසේ වගා කරගන්න අපි හුරු කරන්නේ දරුවෙක් වැඩි වියටපත් වුණ දවස් ඉඳලා. ගෘහනායකත්වයට මෙන්න මේ ආධ්‍යාත්මික ගුණධර්ම අද ඉඳන්වත් මේ පොසොන් පොහොය දවස් ඉඳන්වත් තමා තුළ තියෙනවාද කියලා බලන්න උත්සාහ ගන්න. අපේ හඳුන්නේ අපි අවසාන අදිරට පිළිපදින සාකච්ඡාවේ තව 10ක් පමණ තියෙනවා අපිට. වහන්සේගෙන් බලාපොරොත්තු වෙන මෙහෙම කාරණාවකට පිළිතුරු අපේ හඳුන්නේ දැන් අපි එක එක්කෙනා විවිධ තලවල විවිධ මානසිකත්වවල සහ විවිධ රැකියා කරන අය. අපි නායකත්වයේ කියන කාරණාව තුල සමහර විට අපි කරන රැකියාව වෙන්න පුළුවන් අපේ ශාස්ත්‍රය තුල අපි විවිධ මානසික පීඩාවන්ට ලක් වෙනවා. අපි ලොකු බරක් හිතේ තියාගෙන ඉන්නවා. කෙනෙක් තරහ වෙන්න පුළුවන් යම් තීරණයක් ගත්තී සමහරක් වෙලාවට මේක හරි තීරණයක්ද මේ ආදී වශයෙන් අපි මානසික යම් කිසි අපි කියන ප්‍රෙෂර් එකක අපි ඉන්නවා. මේ වගේ අවස්ථාවකදී අපි කොහොමද අපේ මනස හදාගන්නේ? අපේ මනස ස්ථායි කරගන්න ඕනේ කොහොමද? සහ අපි ඒ තීරණ ගැනීමේදී හරි මානසික පදනමක් මානසික ශක්තියක් ගොඩනගා ගන්න ඕනේ කොහොමද කියන කාරණාව අතිශය වැදගත්. මේක පවුල වෙන්න පුළුවන්. මේ රටේ ඉහළම තැන ජනාධිපතිවරයා දක්වාම මේක අතිශය වැදගත් වෙනවා. මොකද විවෘත මනසකින් බැලීම සහ අපි මානසිකව හැම මොහොතෙම සතුටින් සිටීම සහ අවබෝධයෙන් සිටීම කියන කාරණාව. මේ මනස සකස් කරගන්න ඕනේ කොහොමද නායකයෙක් වුණාම. ඔව් ඇත්තටම දැන් විශේෂයෙන්ම වරදක් කරපු කෙනෙක් නම් එයාට මේ එයාගේ අදහස කියන්න එයා හිතුවේ කොහොමද? සමහර කෙනෙක් නිවැරදිව හිතලා වැරදි වැඩ කරන අවස්ථා තියෙනවා. අපි ඒ වරද එකතු කරනවට වඩා වරදක් හැටියට ඒක දකින්නවට වඩා ඇයි එයා එහෙම කළේ කියන කාරණාව ඔවුන්ගෙන් විමසා බැලීම වැදගත් වෙනවා. ඒ වගේම රටේ පවතින ආයතනයේ පවතින කල යුතු නිවැරදි ක්‍රමයකුත් තියෙනවා. තමන් ගන්න තීන්දුව තමන් අනිකට සාධාරණයක් තියෙන බිඳුවක් ගැනීමේදී වෛරයෙන් තොරව ඒ තීන්දුව ගන්න ඕන. ද්වේෂයෙන් තීන්දුව ගන්න ඕන. ඒ කියන්නේ ගත යුතු තීන්දුව ගන්න ඕන. හැබැයි ඒ ගත යුතු තීන්දුවට තමන්ගේ මනසේ වෛරය, රාගය, ද්වේෂය, මෝහය කියන කරුණු ඉතුරු කරන්න එපා. දැන් උදාහරණයක් වශයෙන් කියනවා දරුවන්ට ගහන්න කියලා කියනවා. වරදක් කරාම ගහන්න ඕන. හැබැයි වෛරයෙන් ගහන්න එපා. ද්වේෂයෙන් ගහන්න එපා. දැන් දරුවා හදා ගැනීමේ අදහසින් දඩුවම් කළාට තමන්ගේ දඩුවම කරන්නේ ද්වේෂයෙන් නම් තරහින් නම් ඒ දඩුවම හරියන්නේ නැහැ. ඒ දඩුවම හරියන්නේ නැහැ. තමන්ගේ මානසිකත්වයේ එකතු වෙන අකුසලය කියන එක සමාජ ක්‍රියාවට බලපාන. තමන් ගත යුතු තීන්දුව නිවැරදිව ගන්න ඕනේ. ගත යුතු තීන්දුව නිවැරදිව ගන්න ඕන. ඒ තීන්දුවත්
පළමුව දෙවනුව තුන්වෙනුව ආදී වශයෙන් අවස්ථා තුනක් හිතන්න පුළුවන්. හිතලා තීන්දුව ගන්න ඕන. හැබැයි රාගයෙන් තොර වෙන්න ඕන, ද්වේෂයෙන් තොර වෙන්න ඕන, මෝහයෙන් තොර වෙන්න ඕන, වෛරයෙන් තොර වෙන්න ඕන. තීන්දුවක් හැටියට ගන්න. දැන් උදාහරණයක් හැටියට අධිකරණයෙන් තීන්දුවක් දෙනකොට ඒ අධිකරණ විනිසුරුතුමාට ඒ තීන්දුව පිළිබඳ තෘප්තියක් ලබන්න, අතෘප්තියක් ලබන්න, මානසික වශයෙන් යමක් ලබන්න තහනම්. එහෙම ලබලා දුන්නොත් ඒක අකුසලයක් වෙනවා. නඩු තීන්දුව නිවැරදි වුණාට නඩුකාරයා ඒ තීන්දුවේදී ඇති කරගත්ත මානසික තත්ත්වය ඕට අකුසලයක් වෙනවා. එතකොට රජයෙන් පඩිත් අරගෙන තීන්දුවකුත් දීලා අපායට යනවා. මේ වගේ කාරණා තියෙනවා. එතකොට තමන්ගේ මානසික මැදහත් බව වැදගත්. දෙමව්පියෝ උනත් එහෙමයි, පාසල් ගුරුවරු උනත් එහෙමයි. ගොඩාක් දෙමව්පියෝ තමන්ගේ දරුවෝ පිළිබඳව ආකල්ප ඇති කරගෙන තියෙනවා. මූ හොඳයි මූ නරකයි. ගොඩාක් ගුරුවරු ආකල්ප ඇති කරගෙන තියෙනවා. මූ හොඳයි මූ නරකයි. ගොඩාක් පොලිසිය වල නිලධාරීන් සාමාන්‍ය ජනයා පිළිබඳව තීන්දුවක් ඇති කරනවා. මූ හොඳයි මූ නරකයි. එතකොට පොලිස් නිලධාරියා, මෝඩ පොලිස් නිලධාරියත්, මෝඩ ගුරුවරයාත්, මෝඩ අම්මා තාත්තත් අතරේ ලොකු වෙනසක් නැහැ. ක්‍රියාදාමයේ වෙනසක් නැහැ. භෞතික සමාජයට වඩා ආධ්‍යාත්මික ක්‍රියාදාමයේ වැදගත් කොට සැලකීමක් තමයි පොසොන් සංස්කෘතිය තුළ අපේ සිංහල සංස්කෘතියට උරුම කළේ. ඒ උරුමය අතහැරලා වැඩ කටයුතු කරන්න ගියාම වරදිනවා තමයි. වැරදි සිද්ධ වෙනවා නෙවෙයි, වැරදි කරනවා. වරදක් වීම කියන්නේ එකක්, වැරදි කිරීම කියන්නේ තව එකක්. වැරදි වීමත් කිරීමත් දෙක සමාජයට දැනෙන්නේ එක විදිහට වුණාට පුච්චලයට දැනෙන්නේ එක දෙවිදියකට. පුච්චලයට දැනෙන විදිහට තමයි එයාට දඬුවමක් දෙනවා නම් හිතන්නට ඕනේ කියන එක තමයි බුද්ධ ආගමේ උගන්වන්නේ. අපේ හඳුරන්නේ අපේ වැරදි අඩුපාඩු මේ මොහොතේ මේ තත්පරේ මේ ක්ෂණේ හිතාගෙන ගොඩනැගිය යුතු කාල සීමාවක්. ඉතින් මෙතන ඉන්නවා බාල මහලු වැඩිහිටි සෑම පාර්ශවම නියෝජනය කරමින් පිළිස. අපිට වැඩිහිටි කෙනෙක් වෙන්නත් පුළුවන්, පාසල් වස් දරුවෙක් වෙන්නත් පුළුවන්. මම හිතන්නේ මේ පිළිතුර වැදගත් වේවි. ඔබ වහන්සේගේ අවසාන වශයෙන් අපේ හඳුරන්නේ ඔබ වහන්සේගෙන් අහන්නේ අපි නිබැරදි වෙන්න නායකත්වයම කියන කාරණාව නෙවෙයි, අපි ජීවිතය තුළ අපි හරි පාරක් හදාගන්න, අපි හරි තැනට එන්න, අපේ අඩුපාඩු සකස් කරගෙන මේ මොහොතේ ඉඳලා පටන් ගන්නවා. අපි කොහොමද අලුතෙන් හිතන්න ඕන, අලුතෙන් දකින්න ඕනේ, අලුතෙන් ක්‍රියාත්මක වෙන්න ඕනේ. මම හිතනවා දවස් අපට වැදගත් වෙපු වහන්සේගේ මේ අදහස් දැක්වීම අපේ ජීවිතයේ අලුත් පියවරක් තබන්නට, හරි නිවැරදි දැක්මක් සහිත නායකයෙක් වෙන්නට, ඒ වගේම සාර්ථක මිනිසෙක්, සාර්ථක පුද්ගලෙක් වෙන්න. ශාලේයක සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ නිවැරදි ක්‍රියාවක් කරන නිවැරදි පුද්ගලයෙක් වෙන්න නම් අනුගමනය විය යුතු කාරණා තුනක් දක්වලා තියෙනවා. යම්කිසි අංක 1 යම්කිසි ක්‍රියාවක් කරනකොට, යම්කිසි දෙයක් හිතනකොට, කියනකොට, කරනකොට ඒ කියන කාරණාව, හිතන කාරණාව, කියන කාරණාව අංක 1 තමන්ගේ හෘද සාක්කියට එකඟද කියලා බලන්න. තමන්ගේ හෘද සාක්කියට එකඟ දෙයක්ද කියලා බලන්න ඕනේ. හැබැයි තමන්ගේ හෘද සාක්කියට එකඟ දෙයක්ද කියලා බැලීම තුල ਸਰව සම්පූර්ණ නිවැරදි දෙයක් වුණයි කියලා හිතන්නේ නැහැ. ඒ නිසා දෙවෙනි කාරණාව බලන්න ඕන, තමන් කරන මේ ක්‍රියාව හෘද සාක්කියට එකඟයි. ඒ වුණාට මේ ක්‍රියාවට ලෝක ජනයා, සමාජයේ පොදු ජනයා මේක පිළිගනීද නැද්ද? පිළිගනීද නැද්ද? සමහර වෙලාවට තමන්ගේ හෘද සාක්කියට අනුව කළත් ඒ පොදු ජනයා පිළිගන්නේ නැහැ. සමහර වෙලාවට හෘද සාක්කියට අනුව කළත් පොදු ජනයා පිළිගන්නවා. එහෙනම් කාරණා දෙකකින් හරි. තුන්වෙනි කාරණාව, තමන් මේ කරන ක්‍රියාව තමන්ට අකුසලයක් සිද්ධ වෙනවද නැද්ද? පවක් පිනක් සිද්ධ වෙනවද නැද්ද කියලා හොයන්න කියලා. ඒක තුන්වෙනි කාරණා. මේ කාරණා තුනෙන්ට ගැළපිච්ච ක්‍රියාව ඔබ කරන්න. මේ කාරණාවලට අනුව ගැළපුණේ නැති ක්‍රියා ඔබ කරලා දැන් විඳවනවා ඇති. තාම මේක විඳවනවා ඇති. තාම මේක ගැන හිතනවා ඇති. මේකට ආගම් ભેද නැහැ.
ජාති මේ කාරණා තුනට ආගම් ભેදනේ, ಜಾති ભેදනේ, වර්ග ભેදනේ මොන පුජ්‍යලයටත් එකයි. අද ඉඳලා හුරු වෙන්න මේක ලියා ගන්න. අංක 1 හෘද සාක්කිය. අංක 2 පොදු ජනතාව. පොදු ජනතා ඇහින් ඔබට බලන්න පුළුවන්. ඔබයි මෙතන බලන්නේ. මිනිස්සු මේකට මොනවා කියයිද කියලා පොදුයි. ඔබ වෛරයෙන් තොරව, රාගයෙන් තොරව, ද්වේෂයෙන් තොරව තමයි මේක බලන්න ඕනේ. පොදු ජනතාවගේ දර්ශනේ බලනකොට ඔබ අන්තගාමි වෙන්න බෑනේ. 3 පිනපව. හැම ආගමකම උගන්වලා තියෙනවා මේක හොඳයි මේක නරකයි කියලා. බුද්ධ ආගමේ විශේෂයෙන් උගන්වලා තියෙනවා. ඒ අනුව බලන්න. එතකොට ඔබට පුළුවන් ඔබ කරන ක්‍රියා සියල්ල නිවැරදිව සිද්ධ කරන්න. නායකයෙක් වුණත් මෙහෙමයි, සේවකයෙක් වුණත් මෙහෙමයි, සාමාන්‍ය කෙනෙක් වුණත් මෙහෙමයි. මේ කාරණා තුනට අනුගත වෙන්න ඕන කියන එක ඔබ මතක තියාගන්න. මේ ගැන ගැටලු තියෙනවා නම් ඔබ මේවා අපි විමසලා සාකච්ඡා කරමු. හොඳයි. අපේ හැමදෙරුනේ අපි සාකච්ඡාවේ අවසාන මොහොතේ ඉන්නේ. කාල වේලාව දැන් හරි වැඩසටහන අවසන් කරන්න. ඊට ප්‍රථමයෙන් අපි අපිත් එක්ක සම්බන්ධ වුණු සියලු දෙනාම අපට රූපගත කිරීමේ අවශ්‍යතාවයක් තියෙනවා. මීට පෙරත් ඔබට මේ අත්දැකීම ඇති වීපෝස් නායකත්ව වැඩමුළුවට Zoom ඔස්සේ සම්බන්ධ වෙච්ච අයට නැවත වතාවක් ඉතාමත් ගෞරවයෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබේ කැමරාව ඔන් කරන්නට කියලා පොඩි වෙලාවක්. ඔව් කැමරාව ඔන් කරගෙන මේ ඉන්න පොඩි වෙලාවක් මම වැඩසටහන අවසන් කරන වෙලාවෙ කියන්නම් ඔබට. හොඳයි අපි හැමෝටම ප්‍රශ්න ගොඩක් එනවා ඒ අතර මේ වහන්සේ මම දන්නවා දවසේ අතිශය කාර්යබහුල අපේ හැමෝටම බොහෝ දවසක් නිසා වෙන්න ඉතින් දැරිත් වතාවක් මේ තව එක ප්‍රශ්නයක් තියෙන අපේ හැමෝටම මේ ප්‍රශ්න අපි එකින් එක වෙනම කතා කරන්නත් පුළුවන් මහත්තයා. හොඳයි අපේ හැමෝටම මේ ඉවසීම කියන කාරණාව නායකයෙකුට අතිශය වැදගත්. අපි වහන්සේගේ සාකච්ඡාවේ මුලින් මේ කාරණා සුළු වශයෙන් කතා වුණා. නමුත් මේ ඉවසීම කියන කාරණාව නායකයෙක් වුණාම ඔහුගේ ජීවිත රටාව මොකද චෝදනා එන්න පුළුවන්, යෝජනා එන්න පුළුවන්, ඒ වගේම තමයි අපිට නොසන්සුන් වෙන අවස්ථා එන්න පුළුවන්, තීරණ ගැනීමේදී එක්කෙනෙක් කැමති වෙන්න පුළුවන්, තවත් කෙනෙක් අකමැති වෙන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්නයකදී අපිට මේ ඉවසන්න සිද්ධ වෙනවා. අඩියක් පස්සට තියන්න සිද්ධ වෙනවා. දැන් ඉවසීම නොමැති තැනදී ගොඩක් ප්‍රශ්න වලට අපි මුහුණ දෙනවා. මේ ඉවසීම කියන එක අපි කොහොමද හදා ගන්න ඕනේ? කෙනෙක් නායකයෙක් වුණාම මේක අපේ පෞද්ගලික ජීවිතේටත් වැදගත් නේ. තේරුම් මේ නායකත්ව ලක්ෂණම ගැන කතා කරාට මේ හැමෝම වහන්සේ වගේ නායකයෝ නෙමෙයි. හැබැයි එක් තැනකදී අපට සිද්ධ වෙනවා නායකත්වය ගන්න ජීවිතයේ විවිධ අවස්ථාවලදී. මේ ඉවසීම කියන කාරණාව අපට අතිශය වැදගත් අපේ හැමෝටම. කොහොමද අපි ඉවසීම කියන එක හදා ගන්න ඕනේ මේ ජීවිතේ සාර්ථකත්වයට? ඔව් ඉවසීම කියලා කියන වචනයට අර්ථ දෙකක් තියෙනවා. එක පිළිගැනීම. දෙක ප්‍රතික්ෂේප කිරීම. දැන් උදාහරණයක් වශයෙන් යමෙක් අපට යම්කිසි චෝදනාවක් කරනවා නම් ඇත්තටම ඒ චෝදනාව කරන එකේ අවංකව බැලුවම ඇත්තකුත් තියෙනම් වරදක් තියෙනවා නම් අපි ඒ චෝදනාව පිළිගැනීම එක්තරා විදිහක ඉවසීමක්. අපි අහගෙන ඉන්නවා ඒක ඇත්ත තමයි, ඔයා කියන එක ඇත්ත තමයි කියලා. හැබැයි කියන්නේ විරුද්ධකාරයෙක්. හැබැයි කියන්නේ තරහට. ඒක පැහැදිලිව වෙනවා තරහින්ය කියන්නේ කියලා. එහෙම වුණත් තමා තුළ ඒ වරද තියෙනවනේ කියන සිතුවිල්ල හිතලා අවංකව අපි ඒක පිළිගන්න ඕනේ. අවංකව අපි ඒක පිළිගන්න ඕනේ. ඒකට කියන්නේ ඉවසීම කියලා. ඒ වගේම ඉවසීම කියන වචනයට ප්‍රතික්ෂේප කිරීම කියලා තියෙනවා. කෙනෙක් අපිට බැන අඬ ගන්නවා. නමුත් දොස් කියනවා. අපිට පැහැදිලිවම පේනවා මේ තරහ කෙනෙක් තමයි දොස් කියන්නේ කියලා. අපිට හානි කරන්න තමයි දොස් කියන්නේ කියලා පේනවා. අපි ඒක ප්‍රතික්ෂේප කරනවා. ඔයා කියන එක මම පිළිගන්නේ නැහැ. හැබැයි ඒ ප්‍රතික්ෂේප කිරීම වාචිකව කර ප්‍රතික්ෂේප කරන්න යන්න ඕනේ. වාචිකව ප්‍රතික්ෂේප කරන්න ගියොත් ඔබ ඒ දෙපළ අතර ගැටුමක් එනවා. මොකද පැහැදිලිවම යා ගැටුමක් සඳහා එනවා කියලා අපිට පේනවනේ. ඒ නිසා අපි ඒක නිහඬ වෙනවා, මනසින් ප්‍රතික්ෂේප කරනවා. ඔක මම කරපු වරදක් නෙවෙයි කියලා ප්‍රතික්ෂේප කරනවා. මෙන්න මේකට තමයි ඉවසීම කියන්නේ. ඉවසීම යනු නිවටකමක් නෙවෙයි. ඉවසීම කියලා කියන්නේ ගුණයක්.
ඉවසීම යනු නිවට කමක් නෙවෙයි. දැන් කෙනෙක් ගහගන්න එනකොට Tamanට ශක්තිය නැත්තම් නිහඬ වෙන්න ඕන. නැත්තම් ගුටි කණ්ඩ වෙනවනේ. ඉවසීම කියන්නේ ඒක නෙවෙයි. ඉවසීම කියන්නේ ප්‍රඥාවන්ත භවයේ සංකේතයක්. පිළිගැනීම ප්‍රතික්ෂේප කිරීම කියන තේරුම් දෙක මෙතන තියෙනවා. එය තමන්ගේ මනසටයි දෙන්න ඕනේ. අනිකා කියන වැරද්ද පිළිගන්නව නම් ඒක වාචිකව අපි ඒක කිව්වට වරදක් නෙවෙයි. ඒක එකක් වෙලා තියෙනවා. අපි ඒක හදා ගන්න ඕනේ. ඒක මගේ අතින් වෙලා තියෙන වරදක්. ඒක පිළිගන්න කියලා ඒක වහන්න යනවා නම් ඒක තමන්ගේ බරපතල වරදක්. ප්‍රශ්නේ දිග්ගැස්සෙන එක. තමන් ඒක පිළිගන්න ඕන. මොන දේශපාලනය වුණත් මොන පක්ෂය වුණත් හාමුදුරු වුණත් ගිහි වුණත් ඒක කරන්න. අනික යා කියන එක වරදිනා. අපි ඒක වැරදි කියලා තර්ක කරන්න යන්නේ නැහැ. මොකද අනවශ්‍ය ගැටුමක් ඇති වෙනෝනේ. තර්ක කරන්න යන්නේ අපි හිතෙන් ප්‍රතික්ෂේප කරනවා. මේ මනුස්සයාට තේරෙන්නේ මම ඒක කිව්වේ නැහැ. ඒක මට අදාළ නැහැ. ඒක මගේ නෙවෙයි. මං කරපු දෙයක් නෙවෙයි. ඒක යාගේ මනෝභාවයක් ප්‍රකාශ කරන්නේ. අනික කෙනෙක් කතා කරොත් ඒ කතා කරන හැම එකටම තමන් උත්තර දිය යුතුය කියලා එකක් නැහැ. වෙනේ බැන්නොත් අපි බැනිය යුතුයි කියලා එකක් නැහැ. වෙනේ අහන ප්‍රශ්නයක් ඇහුවොත් අපි උත්තර දිය යුතුමයි කියලා එකක් නැහැ. ඒක අපට ඕන නම් ඒක අවශ්‍යයි කියලා තේරුනොත් අපිට හිතුනොත් නිවැරදි දෙයක් කියනෝ විනා එයා කතා කරන හැම එකටම අපිත් කතා කළ යුතුයි කියලා එකක් නැහැ. ඒ නියම තමයි ඉවසීමේ ගුණ. ඒව ඔබ තුල තියද කියලා ඔබ බලන්න. අපේ හැමෝටම දැන් ඉවසීම ගැන කතා කරද්දී කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ ඉවසලා දැන් සමහරක් වෙලාවට ඒක ඒ අනිත් පාර්ශවයෙන් විරුද්ධ පාර්ශවයෙන් යහපත් වෙච්චාරයක් නැති වෙද්දී අපි කාටවත් මොකද දෙවෙනි වෙන්නේ අපි එහෙම සෙකන්ඩ් වෙන්න ඕනේ අපි හරිනම් ඇයි අපි ඒ අය කියන දේ අහන්නේ අපි මොකද නිකන් මේ පහත් තත්ත්වයට වැටෙන්නේ වගේ අදහස් අපේ ඔළුවේ වැඩ කරන්න පුළුවන් ඔළුවට එන්න පුළුවන් මේ වගේ තැනකදී අපි කොහොමද අපිව පාලනය කරගන්නේ ඕ මහත්තයා ඉතින් ඒ වෙලාවේ පාලනය කරගන්න බෑ මිනිහා මෝඩ කෙනෙක් නේ ඉවසීමක් නැති කෙනෙක් නේ අවශ්‍යතාව නැති කෙනෙක් නේ ඒ මෝඩ මිනිස්සු ඉවසීම නැති මිනිස්සු තමන් නිවැරදි කියලා පූර්වයෙන් හිතේ හදාගෙන ඒක නිවැරදිය කියලා කියන තර්ක ගොඩනගනවා දැන් ඔබ කිව්ව හැම එකක්ම ඒ වගේ තර්ක සමාජය අපිට ඇහෙනවා එහෙම මම නිවැරදි නම් මොකටද මං කටවහන් ඉන්නේ නිවැරදි කෙනා කටවහන් ඉන්නම ඕනනේ නිවැරදි කෙනා කටවහන් ඉන්නම ඕනනේ අපි මොකටද සෙකන්ඩ් වෙන්නේ අපි කාටවත් සෙකන්ඩ් වෙන්න ඕනත් නෑ නැති වෙන්න ඕනත් නෑ තමන් තමන්නේ අනිත් කෙනා ඉස්සරහා තමන් පළවෙනියා වෙන්න කියලා යන්න ඕනත් නෑ දෙවෙනියා වෙන්න ඕනත් නෑ තමන් නිවැරදිව කාර්යය කළා නම් ඒක තමන්ගේ මනස දන්නව නම් නිහඬ වෙන්න ඕන ඒක තමයි ඉවසීම කියන්නේ බය නෙවෙයි බයට කොහොමද නිහඬ වෙන්න ඕන ගහන්න එනකොට කෙනෙක් ගුටි කන්න බැරි හින්දා නිහඬ වෙන්න ඕන ඒක වෙන එකක් ඒක ඉවසීම නෙවෙයි ඒක ඉවසීම නෙවෙයි අනික ඉවසලා බැරිම තැනයි මේ කතා කරන්න කියලා කියන අය ඒ ඉවසනවයි කියලා කරලා තියෙන ඉවසීම නෙවෙයි ඒ කරලා තියෙන ඒක මතක තියාගෙන නිහඬ වෙයිදීම ඉවසන කෙනා ඒක මතක තියාගන්නේ නැහැ ඔය සමහර අය කියනෝනේ මං පළමුවත් ඉවසුවා දෙවනුවත් ඉවසුවා තුන්වෙනිවත් ඉවසුවා ඊට පස්සේ තමයි මගේ රතු කට්ට පැන්නේ කියලා කියනෝනේ එතකොට එයා පළමුවත් ඉවසලා නැහැ පළමුව ඉවසුවා නම් පළමුව එයා කරලා තියෙන්නේ ඒක මතක තියාගෙන ඉඳලා එයාට අවස්ථාවක් වෙනකන් දෙවෙනි වාරෙත් මතක තියාගෙන ඉඳලා තුන්වෙනි වාරෙත් අමතක ඔය දෙමව්පියෝ සමහර වෙලාවට කියන උඹ එදාර වැරද්ද කරද්දිත් මන් නිහඬව හිටියා මෙදා වැරද්ද කරද්දිත් නිහඬව හිටියා මෙදා කරද්දිත් නිහඬව හිටියේ ඊට පස්සේ කරනකොට අර තුනම අල්ලලා දෙනවා පාර ඒ කියන්නේ අම්මා ඉවසලා නැන්නේ අරම මතක තියන් ඉඳලා මට අවස්ථාවක් එනකන් ඉඳපන්කො මම ඔබට වෙලාවක දෙන්නම් කියලා ඒවට ඉවසීම කියලා කියන්නේ නෑ ඒවට කියන්නේ වෛරය මතක තබා ගැනීම වරද මතක තබා ගැනීම ඒක වෙන එකක් ඉවසීම කියලා කියන්නේ මා උදාර උතුම් පෞරුෂයෙන් පිරිපු උතුමන් ළඟ තියෙන උතුම් ගුණයක් ඒක ඔබ තුල තියෙද කියලා බලන්න හොඳයි අපේ හඳුරන්නේ අද මේ සාකච්ඡාව පැය එකමාරකට ආසන්න කාල සීමාවක් සිදු කළා අතිශය වැදගත් අපේ ජීවිතයට මඟ කියන වැදගත් දහම් කරුණු වගේම ජීවිත ආදර්ශ ගොඩක් වහන්සේ දේශනා කළා අපි සාකච්ඡා කළා අපි දන්නවා දවස පොසොන් පොහොය දවස අපේ වැදගත් පොහොයක් ඉතින් මේ කොවිඩ් වසංගතයේත් එක්ක අපිට සිද්ධ වෙලා තියෙනවා අපේ දේවා දොරවල් වෙලා ඒ ආගමික කටයුතු සිදු කරන්න වැදගත් වෙන්නේ ආමිෂ පූජාවට වඩා අපිට අතිශයින්ම ප්‍රතිපත්ති පූජා අපේ ජීවිතයට මේ බුදුදහමේ වටිනාකම් මගනාකම් හරවත්කම් එකතු කර ගැනීම මිහිඳු මහරහතන් වහන්සේ
බුදුදහමට ලංකාවට බුදුදහම අරගෙන ආවට පස්සේ ඉතින් පස්සේ ගොඩනැගුණු ඒ බෞද්ධ සංස්කෘතිය සහ හර පද්ධතීන් චින්තන විප්ලවයන් සංස්කෘතික විපර්යාසයන් සියල්ල අපි එදා ඉඳලා මේ දක්වා අරගෙන ආවා හරි විදිහට. හැබැයි අපි වර්තමානයේ ඒ දේ හරි විදිහට මුක්ති විඳිනවද අපේ ජීවිතේට එකතු කරනවා කියන ප්‍රශ්නේ අපි ළඟ තිබෙනවා. ඒ එක්ක තමයි අද දවසේ මේ සාකච්ඡාවට අපි මුල පෙරුවේ. ඉතින් අපි තනිව සමූහයක් විදිහට අපිට කරන්නට තියෙන දේ බොහොමයි. බුදුදහමේ ආభాෂය ආශිර්වාදයේ මේ දර්ශනයේ ಜಾති ආගම් වර්ණ ભેදකින් තොරව අපට එකතු කර ගැනීම හැකියාවක් තිබෙනවා. ඉතින් අද ගම්මැද්ද දම්සවිය වගේම අනිත් පැත්තෙන් අපි බීපෝස් ගම්මැද්ද බීපෝස් ඒකාබද්ධවයි මේ කටයුත්ත සිදු කළේ. ඉතින් ඒ නිසා බොහෝ පිරිසක් සහසම්බන්ධ වුණා. 300කට වැඩි පිරිසක් අපිත් එක්ක එකතු වුණා. ඉතින් අපි අතිශයින්ම සතුටු වෙනවා දහම ඇසුරු කරන්නට දහමත් එක්ක ජීවත් වෙන්න උත්සාහ කරන ජීවිතයේ සාර්ථකත්වය වෙනුවෙන් කැප වෙන ඒ කරුණු කාරණා එකට එකතු කර ගන්නට බලාපොරොත්තු වෙන බොහෝ පිරිසක් ඉන්නවා කියන්න අපි දන්නවා. මේ ගමන අපි හැම පොයි දවසකම මේ විදිහට ඉදිරියට සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. වහන්සේ වගේ ධර්මදර විනයදර භික්ෂුන් වහන්සේලා සම්බන්ධ කරගෙන. ඉතින් කාර්යබහුල මොහොතක වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් විශේෂයෙන්ම අද දවසේ සහ සම්බන්ධ වුණු බොහෝ දෙනෙක් වහන්සේට පින් අනුමෝදන් කරලා තිබුණා. ඉතින් වහන්සේට ස්තුති කර තිබුණා. ඉතින් මේ සියල්ලත් මේ මොහොතේ අපි මේ විදිහට මතක් කරනවා. ඉතින් අපේ හාමුදුරුවනේ වහන්සේ නැවත වරක් පින් අනුමෝදනා කරනවා. වහන්සේට පාදාභිවන්දනයෙන් යුතු පුණ්‍ය අනුමෝදනා සිදු කරනු ලබනවා. අද ගම්මැද්ද දම්සවිය ගම්මැද්ද බීපෝස් අපේ මේ උත්සාහයට අපේ මේ සත්කාරයට වහන්සේගේ දායකත්වය ලබා දීම පිළිබඳව ඉතින් චිරත් කාලයක් මේ විදිහට ආගමික ශාසනික මෙහෙවරේ යෙදෙන්නට වහන්සේට හැකියාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා අපේ හාමුදුරනේ. එහෙනම් වහන්සේට බොහොම පිං අද මේ විදිහට අපට අවවාද අනුශාසනා ලබා දෙන නායකත්වයේ ගුණ නායකත්වයේ වටිනාකම බුදුන් වහන්සේගේ ජීවිතයේ ආදර්ශයන් මේ සියල්ල එකට අරගෙන බොහොම සරලව තේරෙන විදිහට අපට පැහැදිලි කර දුන්නාට අපි නැවත වතාවක් ලබන ওই දවසෙත් මේ විදිහම වත් එක්ක එකතු වෙන්න බලාපොරොත්තු. ඒ වගේ මතක් කළ යුතුයි වීපෝස් එක්ක සම්බන්ධ වෙලා ඉන්නකොට වගේම අපි YouTube හරහා වගේම අපි හැම ඉරිදාකම උදෑසන 5:30ට ඉරිදා උදෑසන ගම්මැද්ද දම්සවි සදහම් සාකච්ඡාව සිරස TV ඔස්සේ ඔබට සමීප කරනවා. මේ ඊළඟ ඉරිදා ඉරිදා දවසේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ ජේෂ්ඨ මහාචාර්ය පූජ්‍යපාතේකම ඥානීස්සර අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ සමග අපි සාකච්ඡාවක් සිදු කරනවා. එයත් ඔබට නැරෙන්න හැකියාවක් තිබෙනවා. Facebook ඒ වගේම YouTube වල ඔබට බලන්නට පුළුවන් ගම්මැද්ද දම්සවි කියලා ටයිප් කරලා අපේ පැරණි ධර්ම සාකච්ඡා ඒ තුළ ඔබේ ජීවිතයට ඔබට බොහෝ කරුණු කාරණා දැනුම එකතු කරගන්න හැකියාවක් තිබෙනවා. ඒ වගේම තමයි වීපෝස් එක්කත් එකතු වෙලා අපි කරන මේ සමාජ සත්කාරයන් මේ කටයුතු වලට අපිත් සමග සම්බන්ධ වෙන්නට කියලා අපි ඔබට ඉතාමත් ගෞරවණීයව මතක් කරනවා. ඉතින් අපි යලිත් දවසක මුදුරේම මේ විදිහේ සාකච්ඡාවක් සමග හමු බලාපොරොත්තු වෙන සමුගන්න ඔබට උතුම් පොසොන් පුර පසළොස්වක පොහොය දවසක් වේවා. ජීවිතයේ ධර්මානුකූලව ගත කරමින් ඔබේ ජීවිතයේ සාර්ථකත්වයේ කරා මෙහෙවන්නට හැම මොහොතකම සතුටින් ඉන්නට. ඒ වගේම ඔබ කෙරෙහිම අභ්‍යන්තරයේ ඔබ දිස බලමින් ජීවිතය ගොඩනගා ගන්නට ඔබට හැකියාවක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් සමුගන්නවා. අපි යලි දවසක හම්බෙමු. ඔබට උතුම් මූර්ති සරණයි කියලා. ගම්මැද්ද වීෆෝස් අරමුණ දිනන පෙරමුණ